நான் கடந்த ஞாயிற்றுக்கிழமை ரகசியங்கள் என்ற தலைப்பிலே செய்தி கொடுக்க ஆரம்பித்தேன். පසුගිය සතියේ අපි රහස් කියනව මාතෘකාව යටතේ දේශනා කරන්න ආරම්භ කරා. I started to speak about mysteries last Sunday. The Greek word is mysterion. அந்த ரகசியங்கள் என்ற அந்த சொல் பழைய ஏற்பாட்டிலே இல்லை. ඒ අභිරහස් කියනව ඒ වචනය පරණ ගිවිසුමේ අපිට දකින්න ලැබෙන්නේ නැහැ. The word mystery is not there in the Old Testament, but it is there in the New Testament 28 times. ஆனால் புதிய ஏற்பாட்டிலே 28 தடவை வருகிறது. හැබැයි අලුත් ගිවිසුම තුල 28 වතාවක් අපිට ඒක දැකිය හැකියි. அந்த ரகசியம் என்றால் இப்போ அது எல்லாருக்கும் புரியாது, தெரியாது. ஆனால் எல்லாருக்கும் பரலோகத்துக்கு போன பிறகு ஒழுங்காய் புரிய ஆரம்பிக்கும். මේ අභිරහස් කියන ඒවා මේ මොහොතේදී මේ ඉන්න වූ අවස්ථාවල් වලදී අපේ හැම කෙනෙකුටම තේරුම් ගන්නවත් ඒවා අවබෝධ කර ගන්නවත් බෑ. හැබැයි ස්වර්ගයට ගියපු දවසක අපිට ඒ සියල්ල තේරුම් ගත හැකියි. Mystery or the secret things of God are not revealed to everybody today. Some people know it to a certain extent, but every one of us, when we make it to heaven, we will know all those secrets. Praise God for that. அதற்காக ஆண்டவருக்கு ஸ்தோத்திரம். එනිසා අපි දෙවියන් වහන්සේට ස්තුති කරමු. அப்போ ரகசியங்களை எந்த அளவுக்கு நம்மால் புரிந்து கொள்ள முடியுமோ அந்த அளவுக்கு மாத்திரமே புரிந்து கொள்ள வேண்டும். එතකොට මේ අභිරහස් කියන ඒවා කොයි තරම් දුරකට අපිට අවබෝධ කරගන්න පුළුවන්ද? ඒ තරම් දුරට අපි ඒ දේ තේරුම් ගත යුතුයි. We need to understand the mysteries only to the extent that we can understand. ஒரு குறிப்பிட்ட அளவு எங்களுக்கு புரிகிறது என்று வைத்துக் கொள்வோமே, අපිට ඊටමත් සාමාන්‍ය ආයුරෙන් ඒක තේරුම් ගන්න පුළුවන් කියලා හිතමුකෝ. அது போதும். ඒක අපිට ඇති. It is sufficient for us to know the extent that we know. அந்த தெரிந்த கொஞ்சத்துக்கு இன்பமாயும் சந்தோஷமாயும் உண்மையுமாய் இருக்க வேண்டும். අපිට තේරුම් ගත හැකි සුළු දෙයට පමණක් අපි සුති කරමින් ප්‍රීතියෙන් සන්තෝෂයෙන් ඒ දේ අපි අල්ලගමු. We need to enjoy, be happy, revel in and be faithful to the extent of the knowledge we have about those mysteries. அதிலே விசேஷமாக இயேசுவானவரும் பவுலடியாரும் யோவான் அடியாரும் இந்த ரகசியங்களை குறித்து புதிய ஏற்பாட்டிலே பேசுகிறார்கள் என்று அன்று சொன்னேன். එදා කිව්වා අලුත් ජීවිසුම තුල විශේෂයෙන්ම යේසුස් වහන්සේත් පවුල් තුමත් ඒ වගේම යෝහාන් තුමත් මේ අභිරහස් ගැන කතා කරලා තියෙනවා I කියලා. told you that in the New Testament, the Lord Jesus Christ, the Apostle Paul and the Apostle John are the only three people who talk about the mysteries. அதிலே இயேசுவானவர் தேவராஜ்யம் பரலோக ராஜ்யம் என்கின்ற ரகசியத்தை பற்றி பேசினதை அன்று பார்த்து விட்டோம். එතකොට එදා අපි බැලුවා එතනින් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ දේව රාජ්‍ය ස්වර්ග රාජ්‍ය කියන අභිරහස ගැන කතා කරලා තියෙන ආකාරය. We saw last Sunday how Jesus spoke about the mystery of the kingdom of God and the kingdom of heaven. அதுபோல பவுலடியார் காண்பிக்கின்ற ரகசியங்களில் மூன்றை கடந்த ஞாயிற்றுக்கிழமை பார்த்தோம். ඒ වගේම පාවුල් තුමා කතා කරා වූ අභිරහස් තුනක් ගැනත් අපි පසුගිය සතියේ බැලුවා. And we also saw three of the many mysteries that the Apostle Paul talks about. Number one, the blindness of Israel. முதலாவது இஸ்ரவேலர்கள் ஏன் குருடாய் இருக்கிறார்கள்? පළවෙනියට අපි බැලුවා ඉස්රායෙල් වරුන්ගේ අන්ධභාවය ගැන. அதாவது இஸ்ரவேலர்களுக்கு இயேசுவானவர் தான் மேசியா என்று தெரியாது. ඒ කියන්නේ ඉස්රායෙල් වරුන් දන්නේ නැහැ මෙෂියා කියන්නේ එහෙම නැත්නම් ගැලවුම්කාරය කියන්නේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන එක. The people of Israel, most of them don't know that Jesus Christ is the Messiah. Why? We don't know. That's the mystery. ஏன்? அது ஒரு ரகசியம். ඇයි කියනවා නම් ඒක එක අභිරහසක්. அடுத்தது கிறிஸ்துவானவர் புறஜாதியாருக்கும் தான் என்கின்ற ரகசியம். ඊළඟ අභිරහස තමයි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන්නේ අන්‍ය ජාතීන්ටත් කියන එක. The second mystery Paul talks about is the mystery that Jesus Christ is also for the Gentiles. Praise God for that mystery, because of that we are in the kingdom of God. அந்த ரகசியத்துக்காக ஆண்டவருக்கு ஸ்தோத்திரம். ஏனென்றால் அதனால் தான் இன்று புறஜாதியாராகிய நாம் தேவனுடைய ராஜ்யத்தில் இருக்கிறோம். ඒ අභිරහස නිසා දෙවියන් වහන්සේ ස්තුතියව ඇයි කියනවා නම් ඒ අභිරහස නිසා තමයි අන්‍ය ජාතීන් වන අපි අද දේව රාජ්‍ය තුල සිටින්නේ. அடுத்தது மூன்றாவது விசுவாசம் என்கின்ற ரகசியம். ඊළඟට කතා කරව අභිරහස තමයි ඇදහිල්ල කියනවා ඒ අභිරහස. The third mystery is the mystery of faith. We saw that faith is mysterious. விசுவாசம் என்பது ஒரு ரகசியமானது என்று நான் உங்களுக்கு சொல்லிக் கொடுத்தேன். ඇදහිල්ල කියන්නේ ඒක අභිරහස් දෙයක් කියන එකක් බැලුවා.
அது ஒரு ரகசியமான இன்பம். එතකොට ඒක අභිරහස් වූ එක ප්‍රීතියක්. அது ஒரு ரகசியமான ஆசீர்வாதம். ඒක ඊට අභිරහස් වූ ආශිර්වාදයක්. அதனால் தான் நமக்கு விசுவாசிகள் என்று பெயர். ඒ නිසා තමයි අපිට ඇදහිලිවන්තයෝ කියන නම. Faith is a secret joy. It's a secret success. It's a secret blessing. Today, I'm going to show you the fourth mystery that the Apostle Paul talks about. பவுல் அடியார் காண்பிக்கின்ற நான்காவது ரகசியத்தை இன்று நான் உங்களுக்கு காட்டப் போகிறேன். පවුල් තුමා පෙන්වන හතරවෙනි අභිරහස ගැන තමයි දැන් පෙන්වන්න යන්නේ. சுவிசேஷம் என்கின்ற ரகசியம். සුභාරංචිය කියනා වූ ඒ අභිරහස. The mystery of the gospel. Turn with me to Romans chapter 16 and read verse 25. ரோமர் 16ஆம் அதிகாரத்தின் 25வது வசனத்தை வாசிப்போம். අපි පෙරලගමු රෝම පොතේ 16 වෙනි පරිච්ඡේදයේ 25 වෙනි පදයට. ரோமர் 16:25 சொல்லுகிறது, ஆதி காலம் முதல் அடக்கமாயிருந்து இப்பொழுது தீர்க்கதரிசன ஆகமங்களினாலே அனாதி தேவனுடைய கட்டளையின்படி வெளியரங்கமாக்கப்பட்டதும் சகல ஜாதிகளும் விசுவாசத்துக்கு கீழ்ப்படியும்படி அவர்களுக்கு அறிவிக்கப்பட்டதுமாயிருக்கிற ரகசியத்தை வெளிப்படுத்துகிறதான இயேசு கிறிஸ்துவை பற்றிய பிரசங்கமாகிய என் சுவிசேஷத்தின்படியே உங்களை ஸ்திரப்படுத்த வல்லவர் என்று சொல்லப்படுகிறது. 27 also විසිහතක් රෝම 16 වෙනි පරිච්ඡේදයේ 25 සහ 26 වෙනි පදය. ඉතින් සදා කාලයේ පටන් නිශ්ශබ්දව තිබී දැන් එළිදරව් වී තිබෙන අනාගත වත්රුන්ගේ ලියවිලි වලින් ප්‍රකාශ කරන ලදුව ඇදහිල්ලේ කීකරුකම පිණිස සියලු ජාතින්ට සදාකාලික දෙවියන් වහන්සේගේ ආඥාව ලෙස දන්වනු ලැබුවා වූ ඒ රහස එළිදරව් වීමේ හැටියටද මාගේ සුභාරංචිය සහ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගැන දේශනා කිරීමේ හැටියටද නුඹලා ස්ථිර කරන්ට සමර්ථ වූ. Read 25 and 26. Now to him that is of power established you according to my gospel, and to preaching of Jesus Christ, according to the revelation of the mystery, which was kept secret since the world began, but now is made manifest, and by the scripture of the prophets, according to the commandment of the everlasting God, made known to all nations. Okay. இப்ப பாருங்க இந்த இடத்துல என்ன சொல்லுகிறார்? දැන් බලන්න මේ ස්ථානේ මොනවද කියන්නේ? ஆதி காலம் முதல் மறைக்கப்பட்டிருந்து இப்போ வெளிப்படுத்தப்பட்டிருக்கிற ரகசியமாகிய சுவிசேஷம். ඉතිහාසයේ පටන් අතීතයේ පටන් සැඟවිලා තිබුණා වූ ඒ සුභාරංචිය අභිරහස. The mystery of the gospel which had been concealed all throughout the past but having been brought to light now. Let's read another verse. Ephesians chapter 6 and verse 19. எபேசியர் 6:19 வாசிச்சிரோமே. අපි එපිස පොතේ 6 වෙනි පරිච්ඡේද 19 වෙනි පදයක් කියවමු. 20. நான் தைரியமாய் என் வாயை திறந்து சுவிசேஷத்தின் ரகசியத்தை அறிவிக்கிறதற்கு வாக்கு எனக்கு கொடுக்கப்படும்படி எனக்காக விண்ணப்பம் பண்ணுங்கள். එපිස පොතේ 6 වෙනි පරිච්ඡේද 19 සහ 20 වෙනි පද. යම් සුභාරංචියක් නිසා මම තානාපතියෙක්ව බැඳුම් ලැබ සිටිම්ද ඒ සුභාරංචියේ රහස දැන්වීමට බය නැතුව මාගේ මුඛය අන්න ලෙස කතාවේ බලය මට ලැබෙන පිණිසත් මා විසින් කතා කරන්නට යුතුව තිබෙන හැටියට ඒ ගැන බය නැතුව කතා කරන පිණිසත් සියලු සුද්ධවන්තයන් ගැනද රහස කියලා නැද්ද? You read. And for me that utterance may be given unto me, that I may open my mouth boldly to make known the mystery of the gospel. Wow, the mystery of the gospel. சுவிசேஷத்தின் ரகசியம். සුභාරංචියේ රහස. இப்ப பாருங்க. දැන් බලන්න சுவிசேஷம் என்றால் என்ன? සුභාරංචිය කියන්නේ මොකද්ද? கவனிங்க. சுவிசேஷம் என்றால் என்ன? What is gospel? හොඳට අවධානය දෙන්න. සුභාරංචිය කියන්නේ මොකද්ද? தேவன் மனிதனாய் வந்தார் முதலாவது. පළවෙනි කාරණාව දෙවියන් වහන්සේ මිනිස්සෙක් විදියට පැමිණියා. நம்ப முடியுமா? විශ්වාස කරන්න පුළුවන්ද? முடியாது. බෑ. God became man. Can you believe it? No. So that's a secret. அது ஒரு ரகசியம். ඒක එක රහසක්.
அப்படி மனிதனாய் வந்தவர் அடி வாங்கி ரத்தம் சிந்தி சிலுவையிலே செத்தார். එහෙම මිනිසෙක් විදිහට ආව උතෑන් වහන්සේ කුරුසියේ මැරිලා උන්වහන්සේගේ රුධිරය ගලා හැලුවා. නෑ රුධිරේ ගලා හලලා තමයි මැරුණේ. මැරුණායින් පස්සේ ගැලුවේ නෑ. කන පිට හරවන්න එපා. Now this God who became man shed blood having been beaten by his creation died on the cross. Can you believe it? நம்ப முடியுதா? විශ්වාස කරන්න පුළුවන්ද? முடியல. අමාරුයි. ரகசியம். රහසක්. அப்படி மரித்தவர் செத்தவர் உயிரோடு எழும்பினார். එහෙම මිනිසෙක් විදිහට මැරුණා උතෑන් වහන්සේ නැවත පණ පිටින් නැගිට්ටා. He who died in that manner rose again from the dead. Can you believe it? நம்ப முடியுதா? විශ්වාස කරන්න පුළුවන්ද? முடியல. බෑ. அதான் ரகசியம். ඒක තමයි රහස. Can you believe it? No, that's a mystery. இப்ப சொல்றார் දැන් කියනවා என்னை ஏற்றுக்கிட்டியனா මාව පිළිගත්තා නම් உன் பாவம் எல்லாம் மன்னிச்சிருவேன், ඔබේ සියලු පාපයන් වලට සමාව ලැබෙනවා. நீ பரலோகம் போவ. ඔබ ස්වර්ගයට යන්න පුළුවන්. நம்ப முடியுதா? විශ්වාස කරන්න පුළුවන්ද? அதுதான் ரகசியம். ඒක තමයි රහස. Now he says, come unto me, repent, accept me, I forgive you, and I take you to heaven. Can you believe it? No. That is a mystery. இந்த எதையாவது நம்ப முடிகிற மாதிரி இருக்கா? මේ මොනවා හරි කාරණාවක් විශ්වාස කරන්න පුළුවන් විදිහට තියනවාද? Any of these things, are they believable? No. Why? Mysterious. அதுதான் ரகசியம். ඒක තමයි රහස. இதுல இன்னொன்னு இருக்கு. சுவிசேஷத்துல கடைசி பகுதி என்ன தெரியுமா? මේකේ අවසාන මේ මේකේ නෙවෙයි කිරිකෝ, සුභාරංචි සුභාරංචි. අවසාන කොටස මොකද්ද? What is the ultimatum of the gospel? இங்க வா, මේට එන්න கண்ண மூடு, கண்ண மூடு. දැස් වසා ගන්න. Come here, close your eyes and repeat what I say. நான் சொல்றத திருப்பி சொல்லு. මම කියන එක නැවත කියන්න. அன்புள்ள ஆண்டவரே, ප්‍රේමණීය දෙවිඳුනි, dear God, I know I am a sinner. நான் ஒரு பாவி என்று அறிந்திருக்கிறேன். මම එක පව්කාරයෙක් බව මම දන්නවා. தேவன் எனக்காக மனிதனாய் பிறந்து வந்தார் என்று விசுவாசிக்கிறேன். දෙවියන් වහන්සේ මා උදෙසා මිනිසෙක් විදිහට පැමිණියා කියන එක මම විශ්වාස இப்ப කරනවා. நான் சொல்றத அவர் ரிப்பீட் பண்றார். விளங்குதா? ඒ කියන්නේ මම කියන එක අනිත් කෙනා නැවත ප්‍රකාශ කරනවා. So I am saying something which is repeated by the guy. So I believe God became man and that is Jesus. I accept Jesus as my personal savior. இயேசு கிறிஸ்துவை சொந்த இரட்சகராக நான் ஏற்றுக்கொள்கிறேன். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මගේ ගැලවුම් කාර්යය හැටියට මම පිළිගන්නවා. என் பாவங்களை மன்னியும். මගේ පාපයට සමාව දෙන්න. Forgive my sins. Cleanse me by the blood of Jesus. இயேசுவின் இரத்தத்தால் என்னை கழுவி சுத்திகரியும். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ලේන් සෝදා මාව පවිත්‍ර කරන්න. என்னை மன்னித்து என்னை சுத்திகரித்து விட்டீர் என்று நான் விசுவாசிக்கிறேன். මට සමාව දී මාව පවිත්‍ර කරන බව මම විශ්වාස කරනවා. I believe you cleansed me and washed me by the blood of Jesus. Thank you in Jesus name. Amen. நன்றி இயேசுவின் நாமத்திலே. ஆமென். ස්තුති යේසුස් ක්‍රිස්තුස් වහන්සේ නාමෙන් ආමෙන්. இப்ப சொல்றேன் அந்த ஆளுக்கு දැන් ඒ කියන්නව අනිත් පුද්ගලයා நான் சொல்றேன் அந்த ஆளுக்கு මම කියනවා අනිත් කෙනාට கண்ணை திறங்க. දැස් අරින්න. இப்போ நீங்க ரட்சிக்கப்பட்டுட்டீங்க. දැන් ඔබ කැලේම ලැබුවා. இப்போ நீங்க கிறிஸ்டியன். දැන් ඔබ ක්‍රිස්තියන්. இப்போ ක්‍රිස්තියානි. செத்தா நீங்க பரலோகம் தான் போவீங்க. දැන් ඔබ මැරුණොත් ස්වර්ගයට තමයි යන්න යන්නේ. Now I'm telling that guy, hey, open your eyes. Now you are a Christian. If you die now, you will go to heaven. ஒரு 5 நிமிஷத்துக்கு முன்னால செத்திருந்தீனா நரகத்துக்கு போயிருப்ப. දැන් විනාඩි 5කට කලින් ඔයා මැරෙන්න ඕන ඔය අපායට යනවා. Had you died 5 minutes ago, you would have ended up in hell. But now if you die, you are going to end up in heaven. இனி நீ செத்தியானாம அவனே பரலோகத்துக்கு தான் போற. හැබැයි දැන් ආයෙ ඔයා මැරුණා නම් ඔයා ස්වර්ගයට තමයි යන්න යන්නේ. வந்தவன் பார்க்கறான். ආපු කෙනා බලනවා. வந்தேன், ආවා, சொன்னேன், කිව්වා. இப்போ நான் கிறிஸ்டியனாமே. දැන් මම ක්‍රිස්තියාන්නේ. எப்படி? කොහමද? The guy would think, I came, I repeated the prayer, and now I am told I am a Christian. ரட்சிப்புங்கிறது இவ்வளவு சிம்பிளா? කැලේම කියන එක මෙච්චර සරලද? Is the gospel so simple? So many people don't think that the gospel is serious. நிறைய
பேருக்கு சுவிசேஷம் ரொம்ப ஆழமானதுன்னு தெரியாது. බොහෝ දෙනකොට සුභාරංචි කියන එක ඉතා ගැඹුරු දෙයක් කියන එක තේරෙන්නේ නැහැ. ஏன் தெரியுமா? ඇයි දන්නවද? சிம்பிளா ரட்சிக்கப்பட்டுட்டோம். ඒ කියනවනම් සරල විදිහට එහෙම නැත්නම් සාමාන්‍ය විදිහට ගැලවීම ලැබුවා. Because we got saved so simple. Do you understand? Why? ஏன் தெரியுமா? ඇයි දන්නවද? அது ரகசியம். ඒක රහසක්. சுவிசேஷம் என்பது ரகசியம். සුභාරංචි කියන්නේ එක අභිරහසක්. அவ்வளவு சீக்கிரத்தில் ஒரு பாவி பரிசுத்தவானாக மாறுவது என்பது ஒரு ரகசியம். එච්චර ඉක්මනට එක පෞකාරයෙක් මේ ශුද්ධ වෙනවා කියන එක එක රහසක්. It is a mystery that a dirt sinner becomes a saint in that jiffy. Just after one small prayer. ஒரு சின்ன ஜெபத்தோடு அவன் பரலோகவாசியாய் மாறுகிறான் என்பது ஒரு ரகசியம். එක සුළු යාඥාවකින් ඔහු ස්වර්ගයේ වාසය කරන පුද්ගලයෙක් කරන්ට සුදුස්සේ බවට පරිවර්තනය වීම රහසක්. இப்ப நமக்கு என்ன தேவை தெரியுமா? දැන් අපිට මොනවද ඕනේ දන්නවද? கஷ்டமா ஏதாவது கிடைச்சா தான் அது பெருமதியானதுன்னு நினைக்கிறோம். තාමත් අපහසුයෙන් මොනවා හරි ලබා ගත්තා නම් තමයි ඒක රහසක් කියලා හිතන්නේ. You know, people are so entuned to something that only if they receive something very in much difficulty that they'd appreciate it. இப்ப நம்ம சொன்னோம்னா දැන් අපි කිව්වනම් එහෙම நீங்கள் எல்லாரும் பாவிகள், ඔබ හැම කෙනෙක්ම පව්කාරයි. உங்களுக்கெல்லாம் பரம்பரை சாபம் இருக்கிறது, ඔබ හැම කෙනෙකුටම පරම්පරා ශාපය තියෙනවා. நீங்கள் உங்களுக்கு எதிராய் கிரகங்கள் வேலை செய்கின்றன. ඔබට විරුද්ධව එක එක ග්‍රහයන් වැඩ කරනවා. நீ பிறக்கும் போது சனி சுக்கிரனுக்கு வலது பக்கத்துல இருந்தனால உனக்கு ஆபத்து. ඔබ ඉපදෙනකොට සනි එනහුරා හෙනහුරා මොකා හරි ළඟ හෙනහුරා සිකුරු ළඟ හිටියා. හඳහන් බලලා නැද්ද ඔයා? ඒ නන්න සිකුරු ගාව ගිහිල්ලා හිටියා. You know, if we are told you are sinners, you are in a curse, right? That at the time you were born, Saturn was next door to Neptune. That's bad for you. So you got to do certain things to get out of that curse. அந்த சாபத்திலிருந்து பரிகாரம் தேடுறதுக்கு நீங்க இப்படி செய்யணும். ඒ ශාපේ ඉඳලා ඔබ නිදහස ලබන්න නම් ඔබ මෙහෙම කළ යුතුයි. வார ஞாயிற்றுக்கிழமை காலையில 3:21க்கு எழும்பணும். එන ඉරුද්දින ඔබ අලුයම 3:21ට අවදි විය යුතුයි. You got to wake up at 3:21 a.m. next Sunday. அப்படியே போயிட்டு குளிர்ந்த தண்ணீர் அப்படி உடுப்போட உடம்புல ஊத்திக்கிறணும். එහෙමම ගිහිල්ලා ඒ වස්ත්‍ර පිටින්ම ඔබ ඒ සීතල වතුරෙන් ස්නානය කළ යුතුයි. Then you should go and pour cold water onto yourself with the night dress that you are wearing. Shouldn't change that dress. After you wet yourself, do not dry yourself with a towel or a hair dryer. அப்படி தண்ணியை குளிர்ந்த தண்ணியை ஊத்திக்கிட்ட பிறகு ஹேர் ட்ரையரோ டவலோ பயன்படுத்தி தொடச்சிராத. එහෙම ඒ සීතල වතුරෙන් ස්නානය කරාට පසු ඔබ හෙයාර් ඩ්‍රයර් එක හෝ ඔබ තුවාලය පාවිච්චි කරලා ඔබ ඔබේ ශරීරය වියලා නොගත යුතුයි. 3:33க்குள்ள நீ அதை முடிச்சு 3:23 වෙද්දී 33 වෙද්දී ඔබ ඒ සියල්ල අවසන් කළ යුතුයි. At 3:33 you should finish and start walking towards the church barefoot with the wet clothes. அப்படியே ஈரத் துணியோட வெறும் காலால நீ சர்ச்சை நோக்கி நடந்து வரணும். එහෙමම ඔබ ඒ සීතල ඇඳුම් සමග ඒ තෙත් බරිත ඇඳුම් සමග ඔබ පාදයට කිසිවක් නැතුව ඔබ සභාවට පැමිණිය යුතුයි. கீழே பார்த்துக்கிட்டே நடந்து வரணும். வெடன்னு நடுங்கிட்டு இருக்கும். ඔබ එහෙමම බිම් බලාගෙන පැමිණිය යුතුයි. ඔබ වෙවුලමින් පැමිණිය යුතුයි. You would be shivering in cold, but you should, walk like this. Do not lift your head up. இங்க சர்ச்சுக்கு வந்த உடனே ඔබ සභාවට පැමිණිය ගමන් 57 நிமிஷம் பாஸ்டர் உன்னை வச்சு ஒரு ஜெபம் பண்ணுவார். ඔබ සභාවට පැමිණියාට පසුව විනාඩි 57ක් ඔබේ දේවගැතිවරයා ඔබට යාඥා කරයි. After you arrive at the church, the pastor would spend 57 minutes prayer for you. அந்த ஜெபத்துக்கு நீ கொண்டு வர வேண்டிய பொருட்கள் இந்த பொருட்கள் கையில தட்டுல தூக்கிட்டு வரணும். ඒ යාඥාවට ඔබ රැගෙන ආයුතු බඩු බාණ්ඩ ඔබ එහෙම එක වාජනයකට තබාගෙන ඔබ රැගෙන ආයුතුයි. And you should bring these items for that prayer
on a tray. இப்படியெல்லாம் பண்ணி இன்னும் சொல்லிக்கிட்டே போகலாம். තව මේ වගේ කියන්න යන්න පුළුවන්. So I can go on and on and on to scare the people as to how they should receive salvation. அப்படியெல்லாம் கஷ்டப்பட்டு அவளே நீ வந்து ரட்சிப்பை பெற்றுக்கொள். එහෙම අපහසුතාවෙන් ඇවිල්ලා ඔබේ කැලේමන් ලබා ගන්න. ஃபேஸ்புக்ல ஒரு வீடியோ போட்டிருக்குது. Facebook එක වීඩියෝ එකක් දාලා තියෙනවා. ஒரு சாமியார் அடிக்கிறாயா கம்பால வர்றவனுக்கெல்லாம் பார்த்துருக்கீங்க? எத்தனை பேர் பார்த்தீங்க அந்த ஃபேஸ்புக்? එක පූසාරි කෙනෙක් එන්න හැම කෙනෙකුටම එක මේ පොල්ලක් දණ්ඩක් තියාගෙන ගහනවා එකකින්. I saw on the Facebook they have posted a clip where a priest is smacking the believers. He was casting those curses out of that person. அட்டி வாங்கி விடுதலை பெற்றுக் கொண்டு போறாங்களா? ගුටි කාලා නිදහස ලබාගෙන යනවා. They are apparently receiving their deliverance. இப்படியெல்லாம் சர்ச்ல பண்ணி ஒரு ஆளுக்கு ரட்சிப்பை கொடுத்தோமோ அவன் பின் வாங்கவே மாட்டான். මේ වගේ දේවල් කළ වෙලා කාට හරි සභාව තුළ මේ ගැලේම නිදහස් කරන්න ආයෙ පසුබට වෙන්නෙම නෑ. If we do all these jingly jongly junks to people for salvation, they will never backslide. Why? Because they received salvation in a very hard manner. ஏன்னா எவ்வளவு கஷ்டப்பட்டு ரட்சிக்கப்பட்டோம் தெரியுமா? ඒ කියනවා කොච්චර අමාරුවෙන්ද අපි ගැලේම ලැබුවේ කියලා දන්නවද? அப்ப யாராவது ஒரு ஊழியக்காரர் நீங்கள் ரட்சிக்கப்பட்ட நாள் உங்களுக்கு ஞாபகம் இருக்கிறதா அப்படின்னு கேட்டா එතකොට කවුරු හරි ඔබ ගැලේම ලැබපු දවස ඔබට මතකද කියලා අහුවනම් එහෙම மறக்க முடியுமா? ඒකම අමතක කරන්න පුළුවන්ද? 3:21 3:33 ஈரத்துணி வெட வெறுங்கால் நட சட்டி பானை தூக்கு அடி மவனே மறக்கவா முடியும்? 3:21ට 3:33ට නාලා සීතලේ කකුල්වලට මුකුත්ම නැතුව සභාවට අපට අමතක කරන්න පුළුවන්ද? You know, if a preacher asks you, do you remember the day you got saved? How in the world can we forget? 3:21 wake up, cold shower, no change of clothes. 3:33 start making to the church, bow down in that showery moment. How difficult was it to have attained that salvation? Nobody will backslide. ஒருத்தனும் பின் வாங்க மாட்டான். කවුරුත් පසුබට වෙන්නේ නැහැ. இப்ப ஏன் தெரியுமா கிறிஸ்தவன் எல்லாம் இறைச்சிப்ப கணக்கெடுக்கிறான் இல்ல? ඇයි දන්නවද කිතුනෝ බොහෝ වෙලාවට ගැලේම ගණන් ගන්න නැත්තේ? வந்தா ආවා அவர் சொன்ன ஜெபத்தை சொன்னா එයා කියපු යාඥාව කිව්වා ரட்சிக்கப்பட்டு போறான். ගැලේම ලබලා යනවා. இவ்வளவு சிம்பிளா? කොච්චර සාමාන්‍යද? Do you know why many people don't know the gravity of salvation? They came, they repeated a prayer, they got saved, they go. மவனே கிறிஸ்தவனா மாறுறது லேசு. කිතුනෙක් වෙන්න හරි ලේසි. පුතේ මවන්නේ කියන එකත් කියපන්. කිතුනෙක් වෙන්න හරි ලේසි පුතේ. கிறிஸ்தவனா தொடர்ந்து வாழ்றது தாண்டி கஷ்டம். හැබැයි කිතුනෙක් වෙලා ජීවත් වෙන්න තමා අපහසු. It is extremely easy to become a Christian, but to continuously live as a Christian, very difficult. But to other religions, changing your religion to another religion is difficult, but living in that religion is easy. வேறு மதங்கள் உங்களுக்கு தெரிந்த மதங்களை கற்பனை பண்ணி கொள்ளுங்கள். ඔබ දන්නාව අනිත් ආගම් ගැන මෙනෙහි කරලා බලන්න. அந்த மதங்களுக்கு மாறுவது கஷ்டம். ඒ ආගමට හැරෙන්න අමාරුයි. ஆனால் அதிலே தொடர்ந்து வாழ்வது ரொம்ப லேசு. හැබැයි ඒකේ දිගටම ජීවත් වෙන්න ලේසි. அப்போ இந்த ஏன் எப்படி அவ்வளவு சீக்கிரம் ரட்சிக்கப்பட்டீர்கள்? ඇයි එහෙනම් මේ ඉතා ඉක්මනින් මෙහෙම ගැලවීම ලබන්නේ? How did you get saved so quickly? I'll tell you why. ஏன் தெரியுமா? ඇයි දන්නවද? அவ்வளவு வேதனை, அவ்வளவு அடி உதை, ரத்தம் சிந்துறது, தண்டனை, கிண்டனை எல்லாவற்றையும் இயேசுவானவர் நமக்காக பெற்றுக்கொண்டு விட்டபடியினால் ඒ සියලු අපහසුතාවයන් අපහස වේදනා ගුටි බැට ලේස් වැගිරීම් ඒ සියල්ල යේසුස් ක්‍රිස්තුස් වහන්සේ දරා our ගත්තා. Lord Jesus Christ endured all the pain, difficulties and the hardships in receiving the punishment and the the death, the gruesome punishment for sin. And he is offering us the salvation so simply.
ரொம்ப இலகுவாக நமக்கு சுவிசேஷம் வருகிறது. ඉතාමත් පහසුයි අපිට ගැලවීම නිදහස් කරගන්න. இதனால் தான் அன்பானவர்களே சுவிசேஷம் என்பது ஒரு ரகசியம். இப்ப புரியுதா உங்களுக்கு? මේ නිසා තමා ප්‍රේමවන්තයනි ගැලවීම කියන එක ඉතා අභිරහසක් වෙන්නේ. That is why the salvation is mysterious. But praise God for that mysterious salvation which we have been blessed with. அந்த ரகசியமான அந்த ரட்சிப்பு நிமித்தமாக ஆண்டவருக்கு ஸ்தோத்திரம், நாம் ரட்சிக்கப்பட்டிருக்கிறோம். ඒ අභිරහස්සු ගැලවීම නිසා දෙවියන් වහන්සේට ස්තුති වේවා. අපි ඒ නිදහස් කරගෙන ஆகவே තිබෙනවා. அன்பானவர்களே, நீங்கள் ரட்சிக்கப்பட்ட பொழுது பெரிய சடங்காச்சாரங்களுக்குள்ளாக போகவில்லையே என்று யோசிக்காதீர்கள். ඒ නිසා ප්‍රේමවන්තයනි ඔබ ගැලවීම ලබන මොහොතේදී චාරිත්‍ර වාරිත්‍ර වලට ඔබ ඇතුළත් වුනේ නැහැ කියලා ලොකුවට හිතන්න එපා. So beloved, don't worry as to why you didn't have to go through ceremonialism and traditionalism when you got saved. Salvation is a mystery. It comes in a jiffy. அந்த ரகசியமான ஆச்சரியமான ரட்சிப்பு ஒரு நொடியில் நமக்கு கிடைக்கிறது. ඒ ආශ්චර්යමත් ඒ වගේම ඒ පුදුම සහගත අභිරහස් වූ ගැලවීමෙන් බිඳක්වත් අපිට නැත්තම් ලබා ගන්න බැරි වෙයි. சந்தோஷமா இருந்தா ஒரு ஆமென் சொல்றது. සන්තෝෂයි නම් ආවෙන් කියන්නකෝ. Are you happy? Then say amen. Because God has blessed us with a mysterious salvation which cannot be comprehended, fathomed, understood by human brain. மனித மூளையால் கிரகிக்க முடியாத, புரிந்து கொள்ள முடியாத ஆச்சரியமான ரகசியமான ஒரு ரட்சிப்பை ஆண்டவர் நமக்கு அருளி இருக்கிறார். ඒ මනුෂ්‍ය මොළයට තේරුම් ගන්න බැරි ආශ්චර්යමත් පුදුම සහගත අභිරහස් වූ ඒ ගැලවීම දෙවියන් වහන්සේ අප වෙනුවෙන් නිදහස් කර තිබෙනවා. அதுதான் நாலாவது ரகசியம். ඒක තමයි හතරවෙනි අභිරහස. That's mystery number 4. Let's go to mystery number 5. ஐந்தாவது ரகசியத்துக்கு போவோமா? අපි පස්වෙනි අභිරහස බලන්න යන්න. 1 கொரிந்தியர் 2வது அதிகாரம் 7வது வசனத்தை வாசிப்போம். එක කොරින්ති දෙවෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදය අපි කියවමු. Let's read 1 Corinthians chapter 2 and verse 7. உலக தோற்றத்துக்கு முன்னே தேவன் நம்முடைய மகிமைக்காக ஏற்படுத்தினதும் மறைக்கப்பட்டதுமாயிருந்த ரகசியமான தேவ ஞானத்தையே பேசுகிறோம். අපගේ ගෞරවය පිණිස ලෝකවලට ප්‍රථම දෙවියන් වහන්සේ විසින් කලින් නියම කරන ලද්දා වූ සංගවා තිබූ දෙවියන් වහන්සේගේ ප්‍රඥාව අභිරහසක් ලෙස කතා කරමුවා. But we speak the wisdom of God in a mystery, even the hidden wisdom which God ordained before the world unto our glory. அன்பானவர்களே, உலக தோற்றத்துக்கு முதலிலே இருந்து தேவனால் மறைத்து வைக்கப்பட்டிருந்த அந்த ரகசியம் வெளிப்பட்டிருக்கிறதே, அந்த ஞானம் என்கின்ற ரகசியம் என்ன? ප්‍රේමවන්තයනි, ලෝකයේ මැවිල්ලට ප්‍රථම උන්වහන්සේ සංගවා තබා වූ ඒ ප්‍රඥාව එළියට පැමිණේ ප්‍රඥාව ලෙස කොයි ආකාරයෙන්ද? தேவனுடைய வார்த்தை. දෙවියන් වහන්සේගේ වචනය තුලින්. What is that mysterious wisdom that had been concealed from the dawn of the earth and now revealed by way of wisdom, the word of God? இந்த இடத்துல எதை பற்றி பேசுகிறார் பவுலடியார்? මේ ස්ථානයේදී පෞල්තුමා මොනවා ගැනද කතා කරන්නේ? தேவனுடைய வார்த்தை என்கின்ற அந்த ரகசியம். දෙවියන් වහන්සේගේ වචනය කියනව ඒ රහස. The mysterious word of God which is called wisdom. Not too long ago I preached about wisdom and I said wisdom is acquired only through the word. கொஞ்ச நாட்களுக்கு முன்னே நான் ஞானத்தை பற்றி பேசி சொன்னேன், ஞானம் தேவனுடைய வார்த்தையால் மாத்திரமே வருகிறது என்று. මීට සති කිහිපයකට පෙර දේවගැතිවරයා දේශනා කරා ප්‍රඥාව කියන එක පැමිණෙන්නේ දෙවියන් වහන්සේගේ වචනය තුලින් පමණයි කියන එක. அப்போ இந்த ரகசியம் என்ன? එහෙමනම් මේ අභිරහස කුමක්ද? தேவனுடைய வார்த்தை என்கின்ற ரகசியம். දෙවියන් වහන්සේගේ වචනය කියනව ඒ අභිරහස. The mystery of the word of God. The word of God is a mystery. தேவனுடைய வார்த்தை பைபிள் ஒரு ரகசியம். දෙවියන් වහන්සේගේ වචන එහෙම නැත්නම් මේ සුද්ධ බයිබලය එක අභිරහසක්. ஏன் தெரியுமா? ඒ දන්නවද? உலகத்திலே மத நூல்கள் இருக்கின்றன. ලෝකයේ විවිධ ආගමික ග්‍රන්ථයන් තිබෙනවා. There are religious tomes in the world, in any religion. But this word of God is completely different from all those tomes. ஆனால் எல்லா மத நூல்களையும் விட இந்த வார்த்தை வித்தியாசமானது. හැබැයි සෑම ආගමික ග්‍රන්ථවලට වඩා මේ සුද්ධ බයිබලය ඉතාමත් වෙනස්. அந்த வித்தியாசங்களை ஒப்பிட்டு பேசினால் 6 மாதம் பேசிக்கொண்டே போகலாம். ඒ වෙනස්කම් මොනවද කියලා එකිනෙක සංසන්දනය කරලා පෙන්නමින් දේශනා කරන මාස 6ක් දේශනා කරන්න If පුළුවන්. only I got the time, I need about 6 months to outline those differences between other religious tomes and the Bible. சில உதாரணங்களை சொல்லுகிறேன். උදාහරණ කීපයක් කියන්න. Let me furnish a little a few examples.
இதிலே பரிசுத்தவான்கள் தேவனுடைய மக்கள் பெரிய பெரிய ஆட்கள் வருகிறார்கள். මෙතන සුද්ධවන්තයෝ ඉතාමත් උසස් වූ මනුෂ්‍ය විශාල වූ පුද්ගලයෝ ගැන කතා කරනවා. There are some big shots, important people in the Bible, such as Abraham, David, Moses, Peter, Paul, etc. Abraham, ආබ්‍රහම්, David, දාවිද්, மோசே, මෝසෙස්, எலியா, එල්ලියා, அப்புறம் புதிய ஏற்பாட்டில் பார்த்தா பவுல், பேதுரு. අලුත් ජීවිතේ බැලුවා නම් පවුල්තුමා, පේතුස්තුමා இந்த மாதிரியான முக்கியமான நபர்கள் வேறு மத நூல்களிலே காணப்பட்டால் මේ වගේ වැදගත් වූ පුද්ගලයන් අනිත් ආගමික ග්‍රන්ථවල පෙන්වුවා නම් அவர்கள் செய்த சாதனைகள் அவர்களுடைய நல்ல குணங்கள் எல்லாம் சொல்லப்படும். ඔවුන් කරාව කැපවීම ඔවුන්ගේ යහපත් ගතිගුණ ඒ හැමදේම පෙන්නයි. அவர்களுடைய எதிர்மறையான விஷயங்கள், அசுத்தங்கள், ரகசியமான பாவங்கள் எல்லாம் மறைக்கப்படும். හැබැයි ඔවුන්ගේ විරුද්ධ කාරණා ඔවුන්ගේ අශුද්ධ දේවල් ඔවුන්ගේ රහස් පාපයන් ගැන කිසිවක් කතා කරන්නේ සංගවත තියලා If and තියෙනවා. when big shots appear in other religious tomes, the good things and the great things about them will be written, and their secrets, their negativities would be concealed. வேதத்திலே மாத்திரம்தான் அவர்களுடைய நல்ல பக்கம் மாத்திரமல்ல, அவர்களுடைய கூத்துக்களும் அப்படியே சொல்லப்படும். සුද බයිබලයේ පමණයි ඔවුන්ගේ යහපත් කාරණා විතරක් නෙවෙයි ඔවුන්ගේ අනිත් දුර්වලකමුත් පෙන්නලා තියෙන්නේ. It's only the Bible which is so honest in not only talking about the positivities of those people, even the negativities. அவ்வளவு பெரிய ஆபிரகாமின் தேவன் தான் நம்முடைய தேவன். ஆனால் ஆபிரகாம் போய் சொன்னது வேதத்தில் எழுதியிருக்கிறது. එච්චර වැදගත් වූ ආබ්‍රහම්ගේ දෙවියන් වහන්සේ කියලා තමයි බයිබලයේ හඳුන්වා තිබෙන්නේ. ඒ ආබ්‍රහම් කිව්ව බොරුව බයිබලයේ ලියලා තියෙනවා. தன் மனைவியை விட்டுவிட்டு வேலைக்காரியோட சயனித்தது வேதத்தில் எழுதியிருக்கிறது. තමුන්ගේ බිරින්දගෙන් වෙන් වෙලා තමුන්ගේ වැඩ බිරින්ද වෙන්නේ අතහැරදම් නෑ නෑ යාවත් සයිඩ් එකේ තියාගෙන නාදප්පා. ගෑණි ඉන්නකොටම වැඩකාරීත් එක්ක බුදිය ගත්තේවත් ලියලා තියෙනවා. මේකයි මං කිව්වේ කිරිකොකා. Abraham, God is the God of Abraham. Our God, the God of the Bible, is God of Abraham. So while talking about the good things about Abraham, the Bible also says that Abraham lied and he slept with a maid when he had a wife. David. එච්චර වැදගත් වූ தாவீதின் குமாரன் தான் இயேசு கிறிஸ்து. දාවිද්ගේ පුත්‍රයා තමයි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. தாவீது பத்சேபாவோட படுத்தாரு, பத்சேபாவோட புருஷன் உரியாவை கொன்னாருங்கிறதெல்லாம் பைபிள்ல அப்படியே எழுதியிருக்கு. හැබැයි දාවිද් බැත්සෙබා සමග සයනය කරා බැත්සෙබාගේ ස්වාමි පුරුෂයාව මැරුවා කියන එක සඳහන් වෙනවා. The big shot David, Jesus is called the son of David. The Bible talks about the great feats of David, but also it says David slept with Bathsheba and murdered Bathsheba's husband. Flipping neck. புரியுதா உங்களுக்கு? අපිට තේරෙනවද? பெரிய மோசே, அவர்தான் வேதத்தை எழுதினவர் முதல். වැදගත් වූ මෝසෙස් එයා තමයි පළමු කොට සුද්ධ බයිබල් ලිව්වේ. Moses, the first person to write the Bible. And he went behind an African woman. An Ethiopian woman, the Bible says. அவர் எத்தியோப்பியக்காரியை பார்த்து அந்த கிழட்டு வயசுல அவ பின்னால போயிட்டாராம். ඔව් ඒ නාගේ වයසේ මේ ඉතිயோපියන් ස්ටෙප් පස්සේ ගියා. பேச வேண்டிய பர்வதத்துக்கு கம்பால டார்னு அடிச்சிட்டாராம். කතා කරන්න ඕනේ මේ පර්වතයේ ටාංගල ගහලා දැම්මා. And to a rock that he was supposed to speak, he smote and he was punished. God said, "You are not going in there. Out." ஆண்டவர் அவரை தண்டிச்சாராம். அந்த தேசத்துக்குள்ள உன்னை கொண்டு போக மாட்டேன், வெளியே போடா. දෙවෙනි අවසරට දඬුවම් කරවලු අර දේශයට මම පොරොන්දු දේශයට නුඹ ගෙනියන්නේ එළියට බලයන් කිව්වලු. பெரிய அப்போஸ்தலர்கள் பேதுரு, பவுல். ඉතාමත් වැදගත් වූ ඒ අපෝස්තලරු පේත්‍රුස් පවුල්. The great apostles, the apostle Peter and the apostle Paul, they quarreled about circumcision. They argued. அந்த ரெண்டு பேரும் வாய் அடிச்சு சண்டை பிடிச்சது, அதுவும் விருத்த சேதன சம்பந்தமா ரெண்டு பேரும் திட்டிக்கிட்டாங்க, சண்டை பிடிச்சிக்கிட்டாங்கன்ட்டு பைபிள் சொல்லுது. ඒ දෙන්න විවාද කරගත්තා, රණ්ඩු කරා මේ චර්මච්ඡේදය පිළිබඳව කියන එක බයිබලයේ සඳහන් වෙනවා. பவுலை ஊழியத்துக்கு கொண்டு வந்த பர்னபா, පවුල් තුමාව සේවයට ගෙනාවේ බර්නබස්. பர்னபாவுட்ட அக்கா மகன் மாக்க கூட்டிக்கிட்டு போகணும்ட்டு பர்னபா சொல்றாரா, பவுல் வேணாங்கிறாரா, ரெண்டு பேரும் சண்டை பிடிச்சிட்டு பிரிஞ்சிட்டாங்களாம்.
பைபிள் சொல்லுது. බර්නබස්ගේ අක්කගේ පුතා වන මාක්ව සේවයට ගෙනියන්න ඕන කියලා පවුල් කියනවා නෑ එපා කියලා ඒ දෙන්න රණ්ඩු වෙලා ඒ දෙන්න වෙම්බලා ගියා. මම ඒක දැනගෙන හිටියේ නෑ. ඇත්තටම මම දැනගෙන thank you pastor මහේෂ්. මෙච්චර කල් මං හිතියේ මගේ බයිබලේ ලියලා තියෙන්නේ වැරදි විදියට. ඒකේ තියෙන්නේ බර්නබා තමයිලු කිව්වේ මගේ අක්කගේ පුතාව ගෙනියන්න ඕන කියලා. පවුල් කිව්වේ නෑ. බාර්නබස් කියනවා මගේ අක්කගේ පුතාව ගෙනියන්න ඕන කියලා. කවුද? යොහන් මාක්. පවුල් කියනවා බෑ ඔයි කියලා. අන්න පවුල්ව සේවයට ගෙනාපු බාර්නබස් එක්ක මෙයා අරගෙන එදල්ල වෙන් වෙනවා කියලා බයිබලේ කියලා තියෙනවා. දැන් තේරෙනවද? ඒ මගේ බයිබලේ. Nervous. You know, Barnabas wanted to take in their second missionary journey, Barnabas' sister's son, John Mark. Paul said no. That fellow deserted us earlier. I'm not taking him. So they quarreled and they separated. And that's written in the Bible. My gosh, the Bible is so faithful. Why it's so mysterious? வேதம் இவ்வளவு உண்மையாய் நேர்மையாய் இருப்பதற்கு காரணம் அது ஒரு ரகசியமான புத்தகம். බයිබලේ මෙතරම් සැබෑවටත් ඒ වගේම අවංකවත් තියෙන්න හේතුව එක එක අභිරහසන් නිසා. இந்திக்க தொட்டவத்த சார் நீங்க பார்த்துக்கிட்டு இருக்கிறீங்களான்னு தெரியல. ඉන්දික තොටවර්ත මහත්තයෝ ඔබ බලාගෙන ඉන්නවද කියලා දන්නේ නැහැ. Honorable Indika Totavatta sir, you may be watching. I know you watch my programs. Anyway, if you are watching me, ஐயா நீங்க சொல்றீங்க தானே மோசே இப்படி வெட்டி போடுறான் கொல்றான், பைபிள் வந்து ஒரு கேவலமான புத்தகம், சாலமோன் இத்தனை பொம்பளைகளை வச்சிருந்தான் அப்படி இப்படின்ட்டு நீங்க பைபிள்ல பயங்கரமா திட்டி பைபிளின் ஆண்டவரை திட்டுறீங்க தானே சார்? මහත්තයෝ ඔබ කියනවා නේද මෝසෙස් ඇවිල්ලා මෙහෙම මේ කැපුවා කෙටුවා ඒ බයිබලේ මෙහෙම කපන කොටන ඒවා තියෙනවා සාලෝන් මෙච්චර බිරින්දෑවරු තියන් හිටියා මේ වගේ අර වගේ දේවල් තියෙනවා කියලා ඔබ කතා කරනවා නේද ඒ ගැන? මහත්තයෝ ඔයා කියනවානේ බයිබලේ අසභ්‍ය පොතක් කියලා. Sir, you are so vituperative about the Bible. You say that Moses was cutting and chopping people. God of Moses, the God of the Bible, is a blood-loving God, and Solomon had hundreds of wives and all these things. Sir, நம்ம ஆண்டவர் அதெல்லாம் இதுல எழுதாம மறைச்சு வச்சிருந்தா நீங்களும் நினைச்சிருப்பீங்க நம்ம ஆண்டவர் ரொம்ப வித்தியாசமானவர். මහත්තයෝ අපේ දෙවියන් වහන්සේ කිසිවක් මේ පොතේ නොලියත් සංගවා තැබුවා නම් ඔබත් සිත අපේ දෙවියන් වහන්සේ ඉතාමත් යහපත් වූ දෙවියන් වහන්සේ කියලා. அப்படிதாங்க மற்ற மத புத்தகங்கள்ல உள்ளவங்கட விஷயங்கள் எல்லாம் அமுக்கி மறைச்சு போடப்பட்டிருது. එහෙම තමාද අනිත් ආගම්වල අනිත් ආගමේ පොත්වල සියල්ල සංගවලා තබලා ලියලා තියෙන්නේ. Had our God concealed all of those things from you, sir, you would have nothing to complain about. If the Bible didn't say that these things happened, you wouldn't know that these things happened. வேதம் சொல்லவில்லை என்றால் இதெல்லாம் நடந்தது என்று நீங்களும் நம்ப மாட்டீங்க. உங்களுக்கு தெரியாது இப்படி நடந்தது என்று. බයිබලේ සඳහන් නොවුන මේ මෙහෙම දේවල් සිද්ධ වුණා කියලා සඳහන් නොකරනම් ඔබත් දැනගන්න යන්නේ නැහැ මේම දේවල් සිද්ධ වුණා කියලා. வேதம் என்பது ஒரு உண்மையான புத்தகம். සුද බයිබලය කියන්නේ ඉතා සැබෑ වූ ග්‍රන්ථයක්. எல்லாருக்கும் சொல்லுகிறேன், சில மத வேதங்களில் හැම දිනකටම කියන සමහර ආගමික ආගම්වල அந்த தெய்வங்கள் களவெடுப்பதை கூட ஸ்வீட்டா இனிமையா தான் சொல்லுவாங்க. ඒ දෙයියෝ හොරකම් කරපු එකත් ඉතා ලස්සනට හැඩවැඩ දාලා තමයි කියන්නේ. You know, in some religious tombs, those tombs show the thieving nature of the gods as something sweet. இந்த சாமி உங்க வீட்டுக்கு வந்தா நீங்க பொருட்களை கவனமா வைங்க, ஏத்திரிவா போகும்போது அது சிலதுகளை எடுத்துக்கிட்டு போயிடும். சோ ஸ்வீட்லா. ඒ දෙයියෝ ඔබේ නිවසට ආවොත් එහෙම ඔයාලගේ බඩු බාණ්ඩ හංගලා තියන්න ඇයි කියන්නේ යනකොට යා හොරකම් කරයි ස්වීට් අනේ. You know, when that God comes to you, to your house, make sure to hide certain things such as milk, butter, all those things. Because on his way out, that God would take away those things. அப்புறம் இன்னும் சில சாமிகள் உங்க வீட்டுக்கு வந்தா දුර තවත් සමහර දෙවියෝ ගෙදරට ආවනම් கன்னிப்பொண்கள் வீட்டில் இருக்காங்க தானே, கன்னிப்பொண்கள் කන්‍යක් දැරියෝ ඉන්නවනේ නිවෙස්වල. அவங்களுக்கு கொஞ்சம் மூடி வைங்க. ඔන්න පොඩ්ඩක් සංගවලා තියන්න. ஏன்னா அந்த சாமி ஸ்வீட்டா உங்க கன்னிப்பொண்ணுங்களை வந்து தடவிட்டு போகும். ඇයි කියනවනම් ඒ දෙවියෝ
හරි හුරු බුහුටි ඔබේ කන්‍යා තරුණයන්ව තට්ටු කරලා යයි. You know, when that when some other good gods come to your house, make sure to protect your virgins in your families, because when those gods come, they have a habit of caressing your virgins. சில வேதங்கள்ல සමහර පුස්තකවල நம்ம பைபிள்ல சாலமோன் தான் நிறைய பொம்பளை வச்சிருந்தான். அவன் தேவன் கிடையாது, மனுஷன். සාලමොන්න ගෑනු ඔච්චර ප්‍රමාණයට දෙවි කෙනෙකුත් නෙමේ. In our mysterious Bible, the polygamists were humans. But in certain religions, the gods are polygamists, and that is a divine, lovely thing. சில மதங்கள்ல அவங்களோட சாமிகளே ஒண்ணுக்கு மேற்பட்ட புருஷன் பொண்டாட்டியெல்லாம் வச்சிருக்கோம். அதெல்லாம் சரியான ஸ்வீட்டா இருக்கும். තමුන්ගේ දෙවිවරුම ඒගොල්ලොන්ගේ දෙවිවරුම එකට වඩා බිරින්දෑවරු හරි ස්වාම පුරුෂයෝ හරි තියෙනවා. ඒක හරි ස්වීට් එකට තියෙනවා. நம்மட பைபிள்ல අපේ බයිබලය තුල தாவீதுட மகன் அப்சலோமும் தாவீதுட மகன் அம்னோனும் அடிச்சுக்கிடுவாங்க. දාවිදගේ පුතා අබ්සලෝන් සහ දාවිදගේ පුතා අම්මෝන් දෙන්න ගහ ගන්නවා. In our Bible, the sons of David, Absalom and Amnon will fight each other. But in some religions, even gods, the brother gods, fight each other. சில மதங்கள்ல சகோதர சாமிகளே அடிச்சுக்கிடுவாங்க. අප සමහර ආගම්වල සහෝදර දෙවිවරුම ගහ ගන්නවා. ஆனா அதுவும் sweet. හැබැයි ඒක හරි ස්වීට්. Those fights are sweet. So thieving, God's thieving, sweet. God's caressing women, sweet. God's having polygamy, multiple wives and husbands, so sweet. God's coming after humans and marrying them, sweet. Fighting each other and killing, sweet. அப்போ சில வேற மதங்கள்ல සමහර ආගම්වල சாமிமார் அடிச்சுக்கிறது இனிமை. දෙවිවරු ගහගන්න එක ඉතාම යහපත් මිහිරි. ஆம்பளை சாமி பொம்பளை சாமி பின்னால எச்சி வடிச்சுக்கிட்டு போறது ஸ்வீட். පිරිමි දෙයියෝ ගෑනු දෙයියෝ පිටිපස්සේ යන එක හරි ස්වීට්. இந்த பக்கம் ஒரு பொண்டாட்டி இந்த பக்கம் ஒரு பொண்டாட்டி வச்சுக்கிட்டு இருக்கிறது ஸ்வீட். මේ පැත්තේ එක ගෑනියා මේ පැත්තේ එක ගෑනියා තියා ඉන්න එක හරි ස්වීට්. சாமி மனுஷங்களை வந்து கல்யாணம் கட்டுறது ஸ்வீட். දෙයියෝ මනුෂ්‍යයන් ඇවිල්ලා විවාහ කරගන්න එක හරි ස්වීට්. ஆம்பளை சாமியோட படுத்து புள்ள போடுறது கூட ஸ்வீட் தான். පිරිමි දෙයියෝ තව පිරිමි දෙයියෙක් එක්ක නිදාගෙන ඉල්ල දරුවෝ බිහි කරන එකත් හරි ස්වීට්. Hey, male gods sleeping with male gods and having male children, it is also sweet. Come on, what the hell are you talking about, man? This Bible is so faithful. என்ன ஐயா பேசுறீங்க நம்மட பைபிளை பத்தி? இந்த பைபிள் பொய் சொல்லாது. இது என்ன ரகசியம் என்றால் உண்மையான புத்தகம். මොනවද මේ අපේ බයිබල ගැන කියන්නේ? මේ බයිබල ඇවිල්ලා සැබෑ දෙයක් මේක බොරු කියන්නේ නැති පොතක්. ஆமென். ආමෙන්. புரியுதா உங்களுக்கு? තේරෙනවද ඔබට? இயேசுவானவர் வந்தார். යේසුස් වහන්සේ ආවා. களைத்து போய் படகிலே படுத்திருந்தார். මහන්සියෙන් මේ ඔරුව තුල නිදාගත්තා. வேதத்தில் அது மறைக்கப்படவில்லையே. බයිබල තුල ඒක හැංගුවේ නැහනේ. When God became man in the form of Jesus, and Jesus was so tired, he was asleep in the boat. The Bible doesn't conceal that, it shows that. இயேசுவானவர் கோபம் வந்து ஏரோதுவை நோக்கி அந்த நரிக்கு போய் சொல்லுங்கள் என்று திட்டுகிறார். வேதம் அதை மறைக்கவில்லை. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තරහ ඇවිල්ලා හෙරොට්ට බයින අර නරියට ගිහිල්ලා කියපන් කියලා බයිබලේ ඒක හැංගුවේ නැහනේ. Jesus was so angered with Herod, and he says, go and tell that fox. So he telling Herod off, it's not concealed. தன்னுடைய சீஷனை பார்த்து அப்பல போ சாத்தானேங்கறார் இயேசுவானவர். அது அப்படியே எழுதப்பட்டிருக்கிறது. තමුන්ගේම ගෝලයා බල්ලා අහකට පැලලා යක්ෂයා කියලා කියනවා. ඒක හැංගුවේ නැහැ බයිබලේ තුල. Get thee behind me, Satan, says Jesus to one of his important disciples. And that is not concealed in the Bible. புரியுதா உங்களுக்கு? இயேசுவினுடைய சீஷன் இயேசுவை தெரியாதுன்னு சத்தியம் பண்ணி சபிக்கிறான். மறைக்கவில்லை. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම ගෝලයා උන්වහන්සේ අඳුරන්නේ නැහැ කියලා මේ සත්‍යයි කියලා පොරොන්දු මේ දිවුරනවා. හැබැයි බයිබලේ තුල ඒක හැංගුවේ නැහැ. A close disciple of Jesus denies knowing Jesus and he swears. That's not concealed in the Bible. Oh my gosh, this Bible is so mysterious, amazing. இது ஒரு ரகசியமான ஒரு ஞானம். මේක ඊට අභිරහසු ප්‍රඥාව. அப்ப இன்றைக்கு என்ன பார்க்கிறோம்?
දැන් අද අපි මොනවද බැලුවේ? சுவிசேஷம் என்பது ஒரு ரகசியம், සුභාරංචි කියන එක අභිරහසක්. தேவனுடைய வார்த்தை என்பது ரகசியம். දෙවියන් වහන්සේගේ වචනය කියන්නේ එක අභිරහසක්. Gospel is a mystery and the word of God is a mystery. So we all will not understand these mysteries completely until we go to heaven. நாம் எல்லாரும் பரலோகத்துக்கு போகும் வரை இந்த ரகசியங்களின் ஆழங்களை முழுமையாய் புரிந்து கொள்ள முடியாது. අපි හැම කෙනෙක්ම ස්වර්ග රාජ්‍යයට යන තෙක් මේ අභිරහස් වල සම්පූර්ණ ඒ ගැඹුරුභාවය අපි කාටවත් අවබෝධ කරගන්න බෑ. ஆறாவது ரகசியத்தை பார்ப்போம். 6 වෙනි අභිරහස බලමු. 1 தீமோத்தேயு 3:16. 1 තිමෝති 3:16. The sixth mystery is found in 1 Timothy chapter 3:16. 1 Timothy chapter 3:16. 1 தீமோத்தேயு 3:16. அன்றியும் தேவ பக்திக்குரிய ரகசியமானது யாவரும் ஒப்புக்கொள்ளுகிறபடியே மகா மேன்மை உள்ளது. தேவன் மாம்சத்திலே வெளிப்பட்டார், ஆவியிலே நீதி உள்ளவர் என்று விளங்கப்பட்டார், தேவ தூதர்களால் காணப்பட்டார், புறஜாதிகளிடத்தில் பிரசங்கிக்கப்பட்டார், உலகத்திலே விசுவாசிக்கப்பட்டார், மகிமையிலே ஏறெடுத்துக் கொள்ளப்பட்டார். 1 තිමෝති 3 වෙනි පරිච්ඡේදයේ 16 වෙනි පදය. දේව භක්තිය රහසද නිසකවම මහත්ය. උන්වහන්සේ මාංශය ප්‍රකාශ වූසේක, ආත්මයේ ධර්මිෂ්ඨව ඔප්පු වූසේක, දූතයන්ට පෙන්වුසේක, අන්‍ය ජාතින් අතරේ ප්‍රකාශ කරනු ලැබූසේක, ලෝකේ අදහන ලැබූසේක, තේජසට ඔසවා ගනු ලැබූසේක. And without controversy, great is the mystery of godliness. God was manifest in the flesh, justified in the spirit, seen of angels, preached unto the Gentiles, believed on in the world, received up into glory. இங்க பாருங்க, இதை நீங்கள் புரிந்து கொண்டே ஆக வேண்டும். கவனமாய் செய்து கொடுங்கள். මේක ඔබ තේරුම් ගත යුතුයි. ඉතා අවධානයෙන් අහසාගෙන ඉන්න. In order for you to understand this, please listen to this very, very carefully. What is godliness by definition? தேவ பக்தி என்றால் என்ன? දේව භක්තිය කියන්නේ මොකක්ද? தேவன் மேல் நமக்கு இருக்கின்ற ஐக்கியம். දෙවියන් වහන්සේ සමග අපිට තිබෙනා වූ එක්සත් භාවය. It's our closeness with God. உங்களுக்கு தெரியுமா, கிறிஸ்தவத்தில் மாத்திரம்தான் தேவனோடு ஒரு மனிதன் அவ்வளவு நெருக்கமாய் இருக்க முடியும். කිතුනුව විතරයි තමුගේ දෙවියන් එක්ක එතරම් එක්සිත්ව සමීපව සිටින්නේ. Only Christians are able to come so close to God. Even the Old Testament saints had to go looking for the presence of God, either to the tabernacle or to a mountain or to the temple. இப்போ பழைய ஏற்பாட்டில் இஸ்ரவேலர்கள் கூட தேவனை தேடி போக வேண்டும். දැන් පරණ ගිවිසුමේ අපිට දකින්න පුළුවන් පරණ ගිවිසුමේ ඒ යුද ඉස්රායෙල් වරුන්ට දෙවියන් වහන්සේ සොයාගෙන යා යුතුයි. அவர்கள் ஒன்று கூட ஆசரிப்பு கூடாரத்துக்கு போக வேண்டும், එක්ක වුන් කූඩාර මණ්ඩපයට යා යුතුයි, தேவாலயத்துக்கு போக வேண்டும், එහෙම නැත්නම් දේව මාලිගාවට යා යුතුයි, அல்லது தேவ பிரசன்னம் இறங்குகிற ஒரு மலைக்கு, ஒரே போன்ற ஒரு மலைக்கு போக வேண்டும். එහෙම නැත්නම් හෙරෙබ් වගේ දෙවියන් වහන්සේගේ අභිමුඛයේ බසින එක කන්දකට යා යුතුයි. ஆனால் புதிய ஏற்பாட்டில் கிறிஸ்தவர்கள் தேவனை தேடி எங்கும் போக தேவையில்லை. தேவன் அவர்களுக்குள்ளே வாழுகிறார். හැබැයි අලුත් ජීවිසුම තුල දෙවියන් වහන්සේව සොයාගෙන කොහෙටවත් යා යුතු නැහැ. දෙවියන් වහන්සේ ඔවුන් තුල වැඩ වාසය කරනවා. Hallelujah. In the New Testament, we Christians do not need to go looking for God. God lives in us. The Bible says our body, as dirty as it is the temple of the Holy Spirit. நமது சரீரம் இருக்கிறதே, අපේ ශරීරයන් තුල நம்முடைய சரீரம் இருக்கிறதே, අපේ ශරීරය තියෙනව නේද? நம்முடைய சரீரம் எவ்வளவு கேவலமான அசுத்தங்கள் நிறைந்தது என்று நமக்கு தானே தெரியும். අපේ ශරීරයන් කොතරම් අශුද්ධ අප්‍රියජනකද කියන එක අපිනේ දන්නේ. சும்மா இப்படி கையை தூக்கி இப்படி மூக்க இங்க கொண்டு போயிட்டு மோந்து பாருங்களேன். නිකම් මෙහෙම අත උස්සලා නහය ගෙනිහිල්ලා බලන්න මේ හරියට. Raise your hand and try to sniff your underarm, then you'll know how stinky you are. நீங்க எவ்வளவு நாத்தம் பிடிச்சவங்கன்னு உங்களுக்கு தெரியும். එතකොට ඔබ කොතරම් ගඳ ගහන කෙනෙක්ද කියලා ඔබට තේරෙයි. இப்படி கையை வச்சுட்டு ஹான்னு ஊதிட்டு மோந்து பாருங்களேன், வாய் எவ்வளவு நாறுதுன்னு அப்பதான் தெரியும். මෙහෙම අත් දෙක තියලා කියලා පිඹිලා බලන්න, එතකොට තේරෙයි කට කොච්චර ගඳද කියලා. Do this and blow, exhale to your hands and try to breathe that again. I mean, you will die. You will die of that stink. சில பேருடைய வாய் நாத்தத்துல செத்தே போகும். සමහරුන්ගේ කටේ ගඳට මැරිලා යනවා. இவ்வளவு தேவனா எவ்வளவு பரிசுத்தமான இடத்துல வாழணும். දෙවියෙක් නම් ඊටාම සුද්ධ වූ තැනක තමයි ජීවත් වෙ යුත්තේ. How
clean and holy the temple of God should be. Look at the Bible in the Old Testament. How the Holy of Holy was. My goodness. வேதத்தை பழைய ஏற்பாட்டிலே பாருங்கள், அந்த மகா பரிசுத்த ஸ்தலம் எப்படி இருந்திருக்க வேண்டும் யோசிங்க. සුද බයිබලේ පරණ ගිවිසුම තුල බලන්න අති සුද්ධ ස්ථානය කොච්චර සුද්ධව තිබුණාද කියලා. ஆனால் தேவ பக்தி என்ன செய்திருக்கிறது? හැබැයි දේව භක්තිය මොනවද කරලා තියෙන්නේ? நம்மை ஆண்டவரோடு எவ்வளவு நெருக்கமாக்கி இருக்கிறது. අපි කොයිතරම් දුරට දෙවියන් වහන්සේත් එක්ක එක්සිට් කර තිබෙනවද කියනවා නම් அந்த தேவன் இந்த நாட்ட சரீரத்தை ஆலயமாக வைத்துக்கொண்டு இங்கே வாழுகிறார். ඒ දෙවියන් වහන්සේ අපේ ශරීර උන්වහන්සේගේ මාලිගාව කරගෙන අපි තුල වාසය කරනවා. මගේ දෙයියනේ. My goodness, that God, the mystery of godliness is our closeness to God. The mystery of godliness is that holy God dwells in our stinking body, making our body his temple. Hey, isn't that mysterious? இது ஒரு புரிந்து கொள்ள முடியாத ரகசியமா இல்லையா? මේක තේරුම් ගත නොහැකි එක අභිරහසක් නොවේද? புரியுதா நான் சொல்றது? තේරෙනවද ඔබට කියන දේ? வேதம் சொல்லுகிறது. බයිබලේ කියනවා. இப்போ எப்படி இந்த தேவ பக்தி நமக்கு கிடைத்ததாம்? දැන් කොහොමද අපිට මේ දේව භක්තිය ලැබුණේ කියනවා නම් How did we achieve this godliness? Look at the outline given by Paul. Come on, get up, Daniel. Let's read one by one. பாருங்க எப்படி இது ஆரம்பிச்சதுன்னு பாப்போம். කොහොමද ආරම්භ වෙන්නේ කියලා බලමු. 16வது வசனம் சொல்லுகிறது. 10 වෙනි පදේ කියනවා அன்றியும் தேவ பக்திக்குரிய ரகசியமானது யாவரும் ஒப்புக்கொள்ளுகிறபடியே மகா மேன்மை உள்ளது. දේව භක්තිය රහසද නිසකම මහත්ය. மகாத்ய மேன்மை உள்ளது. யா. God was manifest. No. Read from verse 16. Is that how it's? And without controversy, great is the mystery of godliness. Yeah, great is this mystery. Okay, great is the mystery of godliness. How great? Let's read one by one. ஒவ்வொன்றாக வாசிப்போம். මේකින් කියමු. தேவன் மாம்சத்திலே வெளிப்பட்டார். උන්වහන්සේ මාංශයේ ප්‍රකාශ වූසේක. God was manifest in the flesh. Come on, flipping it. Has that ever happened in human history before Jesus? இயேசு ஆனவருக்கு முன்னே இது சரித்திரத்தில் நடந்திருக்கா? මේක ඉතිහාසයේ කොහේ හරි යේසුස් වහන්සේට පෙර සිද්ධ වෙලා තියෙනවද? தேவன் மாம்சத்துல வந்தாரா? දෙවි කෙනෙක් මාංශවත් වුණාද? எகிப்திய மதத்திலே, ඊජිප්තු ආගම තුල, ரோம மதத்திலே, රෝම ආගම් වල, கிரேக்க மதத்திலே, ග්‍රීක ආගමේ மாம்சத்துல ஏதாவது சாமி வந்ததா? இல்ல. ශාරීරික කවුරු හරි දෙවි කෙනෙක් ආවද In නැහැ. the Egyptian religion, Roman religion, Greek religion, Babylonian religion, you name it, there were hallucinations, there were manifestations, but never was a God. I mean, they are not gods to begin with. God never came in the flesh except in Jesus. இயேசுவை தவிர தேவன் எப்பொழுதும் மாம்சத்திலே வெளிப்படவில்லை. යේසුස් වහන්සේ හැරෙන්න කිසිම මොහොතක මාංශවත් වුණ නැහැ කිසිම දෙවි කෙනෙක්. நாம் எப்படி தேவனோடு ஐக்கியமானோமாம்? අපි කොහොමද දෙවියන් වහන්සේත් එක්ක එකමුතු වෙන්නේ? How we came close to God? Number one, God became flesh. முதலாவது தேவன் மாம்சத்திலே வெளிப்பட்டார். පළමුවට දෙවියන් වහන්සේ මාංශවත් වුණා. அடுத்தது ஆவியிலே நீதி உள்ளவர் என்று விளங்கப்பட்டார். ඊළඟට ආත්මයේ ධර්මිෂ්ඨකම ඔප්පු වූසේක. Justified in the spirit. Justified in the spirit. Jesus was born as a man, but he was full of the Holy Spirit and he was entwined with the Father through the Spirit. It's mysterious. You cannot understand. இயேசு ஆனவர் மனிதனாக வந்த பொழுது යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මනුෂ්‍යෙක් විදිහට පැමිණෙද්දී பரிசுத்த ஆவியாலே நிறைந்திருந்தார். සුද්ධ ආත්මයන් තුල පිරී සිටියා. பிதாவோடு ஐக்கியமாய் இருந்தார். පියන් වහන්සේ සමග එක්සිත්ව සිටියා. புரிந்து கொள்ள முடியாது. ඒක අපිට තේරුම් ගන්න බෑ. ரகசியம். රහසක්. தேவ தூதர்களால் காணப்பட்டார். மூன்றாவது. තුන්වෙනි කාරණාව දූතයන්ට පෙන්වුසේක. Seen of angels. Seen of angels. Now, come on. Hadn't they seen Jesus when he was in heaven? தேவ தூதர்கள் இயேசுவானவர் பரலோகத்தில் இருக்கும் பொழுது கண்டிருக்கவில்லையா? දේවදූතයෝ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ස්වර්ගයේදී දැක්කේ නැද්ද? கண்டார்கள். දුටුවා. இங்கே என்ன சொல்லப்பட்டிருக்கிறது? ඒතර මෙහෙ මොනවද කියන්නේ මෙතන? மனிதனாய் வந்து வாழ்ந்த பொழுதும் அவர்கள் கண்டார்கள். அப்படி. ඒතර මිනිස්සෙක් විදිහට ඇවිල්ලා ඉද්දි දේවදූතයෝ දැක්කා. මේ කියලා මිනිස්සෙක් විදිහට උන්වහන්සේව දැක්කා. They saw for the first time in their lives that this God who we had seen in heaven, look, he is a man. That blew their wings off. Not socks, they don't wear socks. உங்களுக்கு
நம்ம வாசிக்கும் போது சும்மா தேவதூதர்களால் காணப்பட்டார். අපි කියනවා දේවදූතයෝ දුටුවා. When we read, we just read and seen by angels. We don't give it a thought. நம்ம யோசிக்கிறது இல்லை. இது என்ன சொல்லுகிறது தெரியுமா? අපි හිතන්නේ මෙතන මොනවද දන්නවද කියන්නේ? தேவதூதர்கள் இயேசு மனிதனாய் வந்ததை பார்த்து ஒல்மங் ஆனார்கள். இந்திய தமிழர்களுக்கு இது தெரியாது. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මිනිස්සෙක් විදියට ඉන්නවා දැකලා දේවදූතයෝ හොල්මන් වුණා කියලා කියන්නේ මෙතන. You know, the real meaning of this expression is when the angels saw Jesus, they were completely holmanousiastic. There is no English word for that. They were flabbergasted. They were shocked to smithereens. They could not understand. Look at him. Look at him. Ankaporda. Mikael, Ankapor. අර බලන්න මිකා엘 අර බලන්නකෝ. நம்ம boss தான் அது. අපේ ලොක්කනේ අර. Look at our boss. He has become lesser than us. எங்களை விட தேவதூதர்களை விட சிறியவரானார்னு போட்டிருக்கு பைபிள். அப்படித்தானே? කියන්නේ දේව දූතයන්ට වඩා අඩු මට්ටමින් තමයි ලියලා තින්නේ ගැන. පොඩි කෙනෙක් බවට පත් වුණා. දේවදූතයින්ට වඩා අඩු වුණා කියලා බයිබලයේ තිබෙනවා. දේශනා අහන එක පස්සේ දාලා අහන්න දැන් පරිවර්තනය විතරක් කරන්න. මගේ පරිවර්තනයට තියෙන ප්‍රශ්න මුන් මෙතනට දේශනා අහන් ඉන්නවා. මුන් කියලා කියන්න හොඳ නෑ මගේ පාස්ටර්ස්ලා. ඒ උනට මුන් තමයි මොනවා කරන්නේ. නේ? අහන්න. Can you see that? It is not just seen by angels. This is like they were shocked. Wow! This is our boss. Look at him. He is lesser than us. எங்கட பாஸ், எங்கட எஜமான், எங்கட தேவன், எங்கள படைச்சவர், எங்களோட சின்னதா போய் அங்க போறார். අපේ ලොක්කා අපේ මවපු කෙනා අයියෝ අපිට වඩා උසස් වූ කෙනා අපේ දෙවියන් වහන්සේ ඉන්න කෙනා අපිට වඩා ඒ කියන්නේ පොඩි කෙනෙක් වෙලා අන්න ගිල්ල ලෝකේ ජීවත් වෙනවා. நான்காவது புறஜாதிகளிடத்தில் பிரசங்கிக்கப்பட்டார். ඒ වගේම හතර වෙනවා අන්‍ය ජාතින් අතරේ ප්‍රකාශ කරනු ලැබුසේක. Number 4. Preach unto the Gentiles. Come on, this is supposed to be the God of Israel only. There is this exclusivity. Why the exception? Wow. இப்போ இவர் இஸ்ரவேலின் தேவனாயிற்றே. මේ ඊශ්‍රායල් වරුන්ගේ දෙවියන් වහන්සේ. இஸ்ரவேலருக்கு மட்டும் தானே அவர். උන්වහන්සේ ඊශ්‍රායල් වරුන්ට පමණයිනේ. ஆனால் பாருங்க புறஜாதிகளிடத்திலும் பிரசங்கிக்கப்படுகிறாரே. ඇයි උන්වහන්සේ මේ අන්‍ය ජාතින් ප්‍රකාශ වන්නේ? අඩඩඩඩඩ. අයියෝ. Oh my. உலகத்திலே விசுவாசிக்கப்பட்டார். Glory to God. Fifth. ලෝකේ අදහන් ලැබුසේක. Believed on in the world. Wow. We who were believing that the sun was a god, the moon was a god, the river was a god, and the trees were gods. All of a sudden now we believe that Jesus is God. சூரியனையும் சந்திரனையும் மலையையும் காயலையும் நீரையும் நிலத்தையும் நெருப்பையும் தெய்வங்கள் என்று நம்பிக்கொண்டிருந்த நாம் இயேசுவை தெய்வம் என்று நம்ப ஆரம்பிக்கின்றோம். ඉර හඳ ග්‍රාහක ගස් කොළන් ගෙම්බෝ ඔය හැම කෙනෙක්ම දෙවියෝ කියලා විශ්වාස කරන කාලේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙවියන් වහන්සේ කියලා විශ්වාස කරන කාලය. உலகத்திலே விசுவாசிக்கப்பட்ட இயேசுவானவர் இன்று முழு உலகத்திலும் இயேசுவை அறியாதவர்கள் இல்லை என்ற ஒரு நிலைக்கு வந்து விட்டது. ලෝකෙම යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඒ කියන්නේ ලෝකේ යේසුස් වහන්සේව දන්නේ නැති තැනක් නෑ වගේ ඇවිල්ලා තිනවා. ධනාත්මකව හරි ඍණාත්මකව හරි යේසුස් වහන්සේව බැන හරි යේසුස් වහන්සේව දන්නවා අය එක. இயேசுவை விசுவாசிக்கிறார்கள் இல்லையோ திட்டியாவது இயேசுவை பற்றி பேசுகிறவங்க இருக்கிறான். Whether they like it or not, or whether they like Jesus or not, many people are talking about Jesus. Even anti-Christians are talking about Jesus in a negative connotation at least. விளங்குதா உங்களுக்கு? இப்போ இலங்கையில் எங்களை மூலதர்மவாதியோனாவது சொல்லி தொலைக்கிறாங்க. Praise God. දැන් ශ්‍රී ලංකාව තුළ අපිව මූල ධර්මවාදියෝ කියලා බයිනවා ස්වාමීන් වහන්සේ ප්‍රශංසාව. In Sri Lanka they call us doctrinalists and they call born again group born again. I mean இப்படியாவது இயேசுவை பற்றி பேசுறான் ஐயா. මේ විදිහට අර යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගැන කතා කරනවානේ. அடுத்தது மகிமையிலே ஏறெடுத்து கொள்ளப்பட்டார். ඊළඟට තේජසට ඔසවා ගන්න ලැබුසේක. Yeah, final. Received up into glory. When Jesus ascended, it was a glorious ascension. இயேசுவானவர் எடுத்துக்கொள்ளப்பட்ட பொழுது மகிமையிலே எடுத்துக்கொள்ளப்பட்டார். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ඔසවා ගන්න ලැබු මොහොතේදී මහිමයට උන්වහන්සේ ඔසවා ගත්තා. සිරුමයිயிலே අවතරිத்தார். සුළුවට ඉපදුනා. He was born humbly. You know where he was born, right? In a manger. அவர் ஒரு தொழுவத்திலே ரொம்ப சின்ன விதத்திலே பிறந்தார்.
ඔව් එක ගව ගාලක ඉතාමත් සුළු ආකාරයෙන් ඉපදුනා. குழப்பமான இடத்திலே நாசரேத்திலே வளர்ந்தார். ඒ වගේම මේ කැලඹුණු තැනක උන්වහන්සේ වැඩුණා නාසරේත් වල. He grew up in Nazareth, which was not a very good place for somebody to grow up. Why? Because remember Nathanael says, can any good come out of Nazareth? நாசரேத்திலிருந்து ஒரு நன்மை வர எந்த ஒரு நன்மையும் வரக்கூடுமோ? නාසරේත් වල ඉඳන් කුමක් හරි යහපතක් පැමිණෙන්න හැකිද? அப்படி அந்த நாத்தான்வேல் கேட்டாரே. එහෙම අර නාතන් කිව්වනේ. නතානියෙල්. அந்த நாசரேத்திலே வளர்ந்தார். ඒ නාසරේත් වල ජීවත් වුණා. கொடூரமான முறையிலே மரித்தார். ඉතාමත් දරුණු ආකාරයෙන් මිය ගියා. Died a gruesome death and was taken up victoriously. வெற்றிகரமான முறையிலே மகிமையிலே எடுத்துக்கொள்ளப்பட்டார். හැබැයි ජයග්‍රහී ආකාරයෙන් මහිමයට ඔසවා ගන්න ලැබුණා. அதுதான் நமது இயேசு. ඒ තමයි අපේ දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ. இந்த தேவன் மாம்சமாய் வந்ததிலிருந்து මේ දෙවියන් වහන්සේ මාංශමත් වූ මොහොතේ පටන් மகிமையிலே எடுத்துக்கொள்ளப்பட்டது வரை இந்த வசனத்துல இருக்கிறது பாத்தீங்களா? මහිමයට ඔසවා ගන්න ලැබු මොහොත දක්වා මේ පදය තුල තිබෙනවා. In this verse we see how God became flesh and all the way to him being taken up gloriously. Because of that we are able to unite with God, and that's godliness. அதனால் நாம் தேவ பக்தி என்கின்ற தேவ ஐக்கியத்துக்குள்ளே பிரவேசித்திருக்கிறோம். ඒ නිසා අපි දේව භක්තිය තුල දෙවියන් වහන්සේත් එක්ක එකමුතුකමට එක්සිත්ව පැමිණ තිබෙනවා. அப்போ உலகத்திலே அநேகர் தெய்வங்களை வெளியாலே வைத்து வணங்கும் பொழுது එතකොට ලෝකයේ බොහෝ ආගම්වල දෙවිවරුන් එළියේ තියාගෙන নমස්කාර කරද්දී கிறிஸ்தவன் தேவனை தன் உடம்புக்குள்ளே வைத்திருக்கிறானே, அதுதான் தேவ பக்தியின் ரகசியம். චිතුනුවන් තම දෙවියන් වහන්සේව තමුන්ගේ ශරීරය තුල දරාගෙන සිටිනවනේ, ඒක තමයි දේව භක්තිය. When the whole world looks for their god or gods and goddesses externally, we Christians have our God in our body. Isn't that a mystery? இது ஒரு பெரிய ஆச்சரியமான ரகசியமா இல்லையா? சொல்லுங்க பார்க்கலாம். මේක ආශ්චර්යමත් අභිරහසක් නෙවෙයිද කියලා Isn't කියන්නේ. this a mystery? Can people understand? Can even you understand? உங்களால கூட இது புரிந்து கொள்ள முடியுமா? ඔබට මේක තේරුම් ගන්න පුළුවන්ද? வணங்குதா உங்களுக்கு? ඔබට තේරෙනවද? நமக்கு எங்களுக்குள்ள என்ன இருக்குன்னு கேட்டா gastric இருக்கு. අපි අහුවොත් අපි අතේ මොනවද තියෙන කියලා ગેස්ට්‍රයිටිස් තියෙනවා. If I ask some of you, what do you have in you? Gastritis, a lot of gas. நிறைய கேஸ் இருக்குது. ගොඩාක් ගෑස් තියෙනවා. நிறைய பேரோட வயித்துல பூச்சி இருக்குது. බොහෝ දෙනෙක්ගේ බඩ ඇතුලේ පණුවෝ ඉන්නවා. Many people have worms in their stomach and germs in their bodies and sicknesses and illnesses and frailties and whatnot in their stinking stupid bodies. எங்களுடைய சரீரங்களுக்குள்ள நோய் கிருமியும் பிரச்சனையும் வியாதியும் அதுவும் இதுவும் தான் இருக்கு. අපේ ශරීරය ඇතුලේ විස බීජයි ප්‍රශ්නයි ලෙඩ රෝගයි ඕවා තමයි තියෙන්නේ. ஆனால் பரிசுத்த ஆவியானவர் அந்த சரீரத்துக்குள்ள இருக்கிறாருங்கிறது ஐயா இது புரிஞ்சு கொள்ள முடியுதா? சொல்லுங்க பார்க்கலாம். හැබැයි ශුද්ධාත්මයන් වහන්සේ අපි තුල ජීවත් වෙනවා කියන එක මේක ඔබට තේරුම් ගන්න පුළුවන්ද? Can you grasp it that the Holy Spirit lives in you? இப்போ இதை பார்த்து கொண்டிருக்கிற சில பேர் මේක බලාගෙන ඉන්නව සමහරු உங்களுடைய சரீரங்களை குறித்து ரொம்ப வேதனைப்பட்டு கொண்டிருப்பீங்க. ඔබේ ශරීරය ගැන බොහෝ වේදනාවෙන් ඉන්නේ. Some of you who are watching this program, maybe you are so upset with your body. சில பேருக்கு ரொம்ப கவலை நீங்க கட்டன்னு. සමහරුන්ට හරි දුකයි ඔබ මිටි නිසා. And some of you are so upset that you are so short, and some of you are so upset that you are so tall. சில பேர் வந்து நான் ரொம்ப தேவைக்கு அதிகமா வளர்ந்து உயரமா இருக்கிறேன்னு உங்களுக்கு வேதனையா இருக்கலாம். සමහරු මම ඕනෑට වඩා උසයිනි කියලා ඔබ දුක් වෙනවා. சில பேர் ஐயோ நான் குச்சி மாதிரி ஓனான் மாதிரி கரட்டான் மாதிரி இருக்கிறேனேன்னு வேதனையா இருக்கலாம். සමහරු අයියෝ මම කටුස්සා වගේ අනේ කෙට්ටුවට ඉන්නවනේ කියලා දුක් වෙනවා ඇති. சில பேர் நினைக்கலாம் எனக்கும் பெரலுக்கும் வித்தியாசம் தெரிய மாட்டேங்குதே, இவ்வளவு பெருசா இருக்கிறேன்னு வேதனை படலாம். සමහරු හිතන ඇති මටයි බැරල් එකටයි වෙනසක් තේරෙන්නේ නැහැ නේ අප එච්චරටම මහතයිනි කියලා. Some of you may be so sad that you are so lean like a chameleon, and some of you may confuse yourself with a barrel. But the barrel looks just like me in terms of size. So நீங்க சில பேர் வந்து கருப்புன்னு வேதனை பட்டுக்கிட்டு ஃபேர் அண்ட் லவ்லி ஃபேர் அண்ட் ஹென்சம் பூசிக்கிட்டு இருக்கலாம். සමහරව ඔබ කළුයි කියලා හිතාගෙන ෆෙයර් ඇන්ඩ් හැන්සම් එහෙම නැත්නම් ෆෙයර් ඇන්ඩ් ලව්ලි ගන්නවා ඇති. Some of you may be so upset that you are dark, so dark that you are applying fair and lovely and fair and handsome.
சில பேர் நீங்க நினைக்கலாம் ரொம்ப ஓவரா வெள்ளையா இருக்கிறோம்னு சன் பாத் எடுத்துக்கிட்டு இருக்கலாம். සමහර අයියෝ ඕන්ට වඩා සුදු වෙන කෙල්ල මේ අවුව තපිනවා ඇති. Some of you, especially Europeans and Americans, some of you are so upset that you are so white, huh? That you are taking sun bath to become at least brown. சில பேர் நினைக்கலாம் நான் ரொம்ப கருப்பா இருக்கிறேன். සමහර විතර නැති අයියෝ මම ගොඩක් කළුයිනේ කියලා. The Africans பார்த்திருக்கீங்களா? දැන් මේ අප්‍රිකන් ජාතිකයෝ දැකලා තියෙනවද? இந்த கை ரெண்டும் இந்த கால் ரெண்டும் மட்டும் தான் வெள்ளையா இருக்கும். මේ අත්ලයි යටිපතුල විතරයි සුදුවට තියෙන්නේ. Have you seen Africans? Hey Africans, don't get upset. I'm also between you and the whites, so we are all on the same level. The palms and the soles are fair. Do you know why? God made them stand like this when he sprayed them with the black paint. ஏன்னா ஆண்டவர் அவங்களுக்கு கருப்பு பெயிண்ட் அடிக்கும்போது இப்படி சேலத்தில் கையை வச்சுட்டு நிற்க சொன்னார். எல்லா இடமும் பட்டுச்சு, இந்த இடமும் பாதத்துலையும் படலை. ඇයි කියනවනේ දෙවියන් වහන්සේ ඔබට කළු පාට තීන් තාලේප කරද්දි මෙහෙම බිත්තිර අත් දෙක තියන් ඉන්න කිව්වා. එනිත් අත් දෙකේ යටිපතුල විතරක් දුන්නා කළු පාට පේන්ට් එක. ஃபேஸ்புக்கில் ஒரு சூப்பர் கிளிப் ஒன்று போட்டிருந்தாங்க. அதை பார்த்து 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 சிரின்னு சிரிச்சேன். Facebook එකේ ලස්සන මේ වීඩියෝ එකක් දාලා මේක බලලා hina වුණා මාර විදියට. எத்தனை பேர் பார்த்தீங்களா தெரியா? I don't know how many of you all see. I saw a funny clip on Facebook, man. On this side is an Indian and on this side is a Chinese. இங்கிட்டு ஒரு இந்தியாக்காரன், இந்த பக்கம் ஒரு சைனாக்காரன். මේ පැත්තේ ඉන්දියන් ජාතිකයෙක්, මේ පැත්තේ චීන ජාතිකයෙක්. இந்தியாக்காரன் இப்படி கண்ணை பெருசா திறக்கிறான். எத்தனை பேர் பார்த்துருக்கீங்க அதை? ඉන්දියන් ජාතිකයා මෙහෙම ඇස් දෙක ලොකු කර බලනවා. The Indian guy is able to, open his eyes wide. சைனாக்காரனுக்கு கண் திறக்குதே இல்லை. அவன் ட்ரை பண்ண சைனாக்காரனுக்கு அவ்வளோ பெருசாக கண் திறக்க முடியாது தெரியுமா? அப்படின்னு ரொம்ப கஷ்டப்படுறான். Have you seen that? චීන ජාතික ඇස් දෙක අරින්න මේ උත්සාහ කරන ඇස් දෙක අරින්න බෑ. ඒ කියනවනේ ඒගොල්ලන්ට ඇස් ලොකු කරන්න අමාරුයි. ஜூட் அது எந்த ஃபோனில் மறைஞ்சிருச்சு. கொஞ்சம் அதை தேடி கண்டுபிடிச்சி காட்டுங்க எங்களுக்கெல்லாம். அது திருப்பி எனக்கு வேணும், அதை பார்த்து சிரிக்கலாம். The Chinese guy, he could not open his eye because their eyes are unopenable. So நிறைய பேருக்கு சரியான கவலை, உடம்புல நிறைய சளி. බොහෝ දෙනෙකුට හරි දුකයි ඇඟ තමුන්ගේ ශරීරයේ මේ සෙම. Some people are so upset that your body, inside of your body is a lot of phlegm. You are doing everything possible under the sun. The stupid phlegm, the mucus is not getting out. நீங்க எவ்வளவோ தத்திங்கனத்தம் போடுறீங்க, எத்தனையோ மருந்துகள் மூலிகைகள் எல்லாம் பண்றீங்க, இந்த சளி போய் தொலைய மாட்டேங்குது. ඔබ කොච්චරදෝ ඖෂධ වර්ග ගන්නවා, එක එක උපක්‍රම යෙදෙනවා, හැබැයි මේ සෙම නැති කරගන්න බෑ. சில பேருக்கு உடம்புக்குள்ள வந்து கேஸ் நிறைஞ்சி எங்க இருந்து தான் வருதோ தெரியல. සමහරුන්ගේ ශරීරය ඇතුලේ ගෑස් පිරিলা කොහේ ඉඳන් ඇවිල්ලාද දන්නවද? Some people are so full of gas in their bodies and acids and gas, ஐயோ சில பேருக்கு உடம்புல வியாதி. සමහරුන්ට ශරීරය තුල රෝග நரம்பு இழுக்குது. නහර ඇදිලා. Some people, you have nerve problem, nervous problem. Nerve problem is different to nervous problem. You have a lot of problems in your bodies. கிறிஸ்தவர்களே, உங்களுக்கு ஒரு நற்செய்தி. කිතුණෝනි ඔබට යහපත් වූ ආරංචියක්. வேற பாஸ்டர்மார் என்ன தெரியுமா சொல்லுவாங்க? දැන් අනිත් දේවගතර මොනවද දන්නවද කියන්නේ? கர்த்தருக்கு ஸ்தோத்திரம், அவங்க வேணும். දෙවියන් වහන්සේට ස්තුතිය වුන් අවශ්‍යයි. Thank God for other pastors. They are also needed. You know what they say? உனக்கு வியாதியா, உனக்கு நரம்பு தளர்ச்சியா, உனக்கு வாய்வா, உனக்கு சக்கரையா, கர்த்தர் விடுதலை கொடுக்கிறார். அல்லேலூயா. ඔබට ලෙඩද, ඔබට සීනිද, ඔබට ප්‍රෙෂර්ද, දෙවියන් වහන්සේ ඔබව නිදහස් කරන්න යනවා. The other pastors, they say, hey, you have gastritis in your body, you have nervous problems in your body, you have nerve problems in your body, you have this, that ailment, that. God is healing you, God is delivering you. Yahweh Rapha unne சுகமாக்குகிறார். යාවේ රෝෆා දෙවියන් වහන්සේ ඔබව සුව කරයි. நல்லது. நான் என்ன தெரியுமா இன்னைக்கு சொல்ல வரேன்? දැන් මම මොනවද දන්නවද කියන්න ඉල්ලන්නේ? உடம்புல வேதனையா, உன்னுடைய உடம்பு அசிங்கமா, நாறுதா, சுகமாதிரியா, நீ கட்டையா, நெட்டையா, கருப்பா, வெள்ளையா, உன்னால மாத்திக்க முடியல, உன்னுடைய சரீரத்தை குறித்து ரொம்ப வேதனையா இருக்கா? பயப்படாத, அந்த சரீரத்துக்குள்ள பரிசுத்த ஆவியானவர் இருக்கிறார். ඔබට ලෙඩද, රෝගද, උස්සද, කළුද, මිටිද, සුදුද, ඔබ ඔබේ ශරීරය කොයි ආකාරයෙන්ද කොහොම වුණත් සුද්ධාත්මයන් වහන්සේ ඔබ තුල වැඩ වාසය කරනවා. I
message is to you, my message to you is that, are you upset with your body? Are you dissatisfied with your body? Are you upset with your height, your weight, your width, your circumference, whatever? The Holy Spirit is in you. Yes, He dwells with your gas and acid. உன்னுடைய சரீரத்தில் இருக்கிற அந்த அசிடோடு கேஸோடு ஆவியானவரும் இருக்கிறார். ඔබේ ශරීරය තුළ තිබෙනා ওই ඇසිඩ් සහ ගෑස් එක සුද්ධාත්මයන් වහන්සේ වාසය කරනවා. அப்புறம் ஏன் நாங்க கவலைப்படணும்? එහෙමනම් ඇයි අපි දුක් විය යුත්තේ? கேஸ் இருந்தாலும் சந்தோஷம், இல்லாவிட்டாலும் சந்தோஷம். ගෑස් තිබ්බත් සන්තෝසයි නැතත් සන්තෝසයි. மருந்து குடிச்சு குடிச்சு நான் ஹாப்பியா இருப்பேன். බෙහෙත් බිබී සන්තෝෂයෙන් ඉන්නවා. Hey, look, the godliness is a mystery. இந்த தேவ பக்தி என்பது ஒரு பெரிய ஒரு ரகசியம். මේ දේව භක්තිය කියන්නේ ඊටමත් විශාල වූ අභිරහසක්. அடுத்ததுக்கு போவோம். ஏழாவது. ඊළඟ කොටසට යන් අපි 7 වෙනි කොටස. Let's go to the seventh mystery. Again, this mystery is a mystery you will never understand. இது ஒரு பயங்கர ரகசியம். இதையும் புரிந்து கொள்ள முடியாது. මේකත් ඇවිල්ලා අපිට තේරුම් ගන්න බැරි ඊටමත් ආශ්චර්යමත් වූ අභිරහසක්. கொலோசியர் 2:2. කොලොස්සි පොතේ දෙවනි පරිච්ඡේදයේ දෙවනි පදය. Colossians chapter 2 and verse 2. அவர்களுடைய இருதயங்கள் தேற்றப்பட்டு அவர்கள் அன்பினால் இணைக்கப்பட்டு, நல்ல கவனிங்க, பிதாவாகிய தேவனுக்கும் கிறிஸ்துவுக்கும் உரிய ரகசியத்தை அறிந்து கொள்ளுகிற உணர்வின் பூரண நிச்சயத்தினுடைய எல்லா ஐஸ்வர்யத்துக்கும் உரியவர்களாக வேண்டும் என்றே இப்படி விரும்புகிறேன். ඒ වනාහි ඔවුන් ප්‍රේමයේ සම්බන්ධ වී තේරුම් ගැනීමේ සම්පූර්ණ සහතිකයේ නැමැති සියලු සම්පත භුක්ති විඳිමින් ඔවුන්ගේ සිත් සනසුන් ලබන පිණිසත් දෙවියන් වහන්සේගේ රහස වන ක්‍රිස්තුස් වහන්සේ දැනගන්න පිණිසත්ය. That their hearts might be comforted, being knit together in love, and unto all riches of the full assurance of understanding, to the acknowledgement of the mystery of God and of the Father and of Christ. The mystery of God the Father and Christ. பிதாவாகிய தேவனுடையதும் கிறிஸ்துவானவருடையதுமான ரகசியம். පියාණන් වහන්සේ වන්නා වූ දෙවියන් වහන්සේත් ක්‍රිස්තුස් වහන්සේත් අතර වූ ඒ සම්බන්ධකමේ රහස. ஹலோ, நல்லா கவனிங்க. හොඳට අවධානය දෙන්න. ஏழாவது ரகசியம் என்னவென்றால், 7 වෙනි රහස මොකක්ද කියනවා නම් பிதா கிறிஸ்து என்பவர்களுடைய ரகசியம். පියාණන් වහන්සේත් ක්‍රිස්තුස් වහන්සේත් වන්නා වූ ඒ රහස. The seventh mystery pertains to the Father God and Christ. என்ன ரகசியம் தெரியுமா? මොකක්ද අභිරහස දන්නවද? பிதாவும் கிறிஸ்துவானவரும் ஒன்று, පියාණන් වහන්සේත් ක්‍රිස්තුස් වහන්සේත් එක්කෙනෙක්. ஆனால் பிதாவும் கிறிஸ்துவானவரும் வேறு. ඒ නමුත් පියාණන් වහන්සේත් ක්‍රිස්තුස් වහන්සේත් දෙදෙනෙක්. The Father and the Christ are the same, but the Father and the Christ are different. Can you understand? உங்களால புரிந்து கொள்ள முடியுதா? මොනවාරි තේරුම් ගන්න පුළුවන්ද ඔබට? முடியாது. බෑ. அதுதான் ரகசியம். ඒක තමයි අභිරහස. புரியுதா உங்களுக்கு? තේරෙනවද ඔබට? ஒரு இடத்துல பார்த்தா நானும் பிதாவும் ஒன்றாயிருக்கிறோம்ங்கிறார். එක තැනක බැලුවා නම් පියාණන් වහන්සේත් මමත් එක් තැනන් වහන්සේ කියලා කියනවා. தோமா, என்னை கண்டவன் என் பிதாவை கண்டான் அப்படிங்கிறாரு. තෝමස් මා දුටු කෙනා පියාණන් වහන්සේ මාගේ පියාණන් වහන්සේ දුටුවා හා සමානයි කියලා කියනවා. Jesus says at one point, my Father and I are one. And to Thomas he says, if you have seen me, you have seen the Father. அதே இயேசுவானவர் மற்ற நேரத்துல சொல்றார், நான் பிதாட சித்தத்தை தான் செய்ய வந்தேன். ඒ වගේම යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තව තැනක් කියනවා මගේ පියාණන් වහන්සේ කැමැත්ත තමයි මම කරන්න කියලා. என்னாலே அல்லாமல் யாரும் பிதா கிட்ட போக முடியாதுன்னு இவர் சொல்றார். ඒ වගේම මා නැතිව කිසිවෙකුට පියාණන් වහන්සේ වෙතට පැමිණෙ නොහැකි කියලා The කියනවා. same Jesus says at other times, I came to fulfill the will of my Father. And to go to the Father, you need to come through me, he says. So Jesus sometimes says, I and the Father are one. And at other times he says, he is over there, I am here, we are different. இயேசுவானவர் ஒரு தடவை சொல்றார், நானும் பிதாவும் ஒண்ணுங்கிறார். යේසුස් ක්‍රිස්තුස් වහන්සේ එක වතාවක් කියනවා මමත් පියාණන් වහන්සේත් එක්කෙනෙක් කියලා. இன்னொரு தடவை சொல்றார், அவருடைய சித்தத்தை தான் நான் இங்கே செய்ய வந்தேன், அவர் வேற நான் வேறங்கிறார். තවත් තැනක උන්වහන්සේ කියනවා උන්වහන්සේ කැමැත්තා මම කරන්නේ උන්වහන්සේ වෙනයි මම වෙනයි කියලා. இந்த ஒன்றா இருந்து வேறையா இருக்கிற இந்த பிதா குமாரன் ரகசியம் நமக்கு எப்பொழுது முழுமையாய் புரியும் தெரியுமா? பரலோகத்துக்கு போன பிறகு.
මේ එකට ඉඳගෙන දෙයාකාරව ඉන්න මේ පියාණන් වහන්සේත් ක්‍රිස්තුස් වහන්සේත් පිළිබඳ ඒ අභිරහස දැනගන්න පුළුවන් නේ අපිට අපි ස්වර්ගයට ගිය දවසක. Only once we make it to heaven that we will be able to understand how the Father and the Son are the same and yet different. Now it is a mystery. அதனால் அடிச்சுக்கிட்டு சாக வேண்டி வரும். ඒ නිසා ගහගෙන මරා ගන්න සිද්ධ වෙනවා. ஒருத்தர் சில பேர் சொல்லுவாங்க பிதா வேற இயேசு வேறன்னு. සමහරු කියන පියාණන් වහන්සේ වෙනයි මේ යේසුස් වහන්සේ වෙනයි. இன்னொருத்தர் சொன்னா இல்ல ரெண்டு பேரும் ஒண்ணுன்னு அடிச்சுக்கிட்டு சாவுங்கடா. තවත් කට්ටියක් කියනවා නෑ දෙන්නම එක්කෙනයි කියලා. ඉතින් ගහගෙන මරා ගන්නවා. கிறிஸ்தவங்களுக்குள்ளேயே. මේ කිතුරුන් තුලම. So within Christians they quarrel. Some people say no, the Father is different, the Son is different. I mean he's a semi god. All that kind of stuff like Arius, Arianism. And then like the Jehovah's Witnesses, right? All that kind of stuff. And then some others would say, no, he's the same as the Father. So they fight. Hey, why fight? Keep quiet. Let's go there and see what the mystery really is. ஏன் இங்கே அடிச்சுக்கிட்டு சாகுறோம்? ඇයි මේ ගහගෙන මරා ගන්න ඕන? அங்கே போன பிறகு தான் ஃபுல்லாக நமக்கு புரியும். ඒ කියනවනේ එහෙට ගියාට පස්සේ තමයි සම්පූර්ණව අපිට තේරුම් ගන්න அடுத்து පුළුවන්. எட்டாவது ඊළඟ අට වෙනුව தேவனுடைய சித்தம் என்கின்ற ஒரு ரகசியம். දෙවියන් වහන්සේගේ කැමැත්ත කියනවා එක අභිරහසක්. The next mystery is the will of God. My goodness, this has been the case of a lot of theological problems. நிறைய இறையியல் பிரச்சனைகளுக்கு இது ஒரு அடித்தளமாகி வந்து விட்டது. எபேசியர் 1வது அதிகாரம். බොහෝ දේව ධර්මානුකූල ප්‍රශ්න වලට මුල් වුණා පදයක් තමයි මේ පදය. எபேசியர் 1வது அதிகாரம் 9 11 வரை. එපිස පළවෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදේ ඉඳලා 11 වෙනි පදය දක්වා. Ephesians chapter 1 verses 9 through to 11. காலங்கள் நிறைவேறும் போது விளங்கும் நியமத்தின்படி பரலோகத்தில் இருக்கிறவைகளும் பூலோகத்தில் இருக்கிறவைகளும் ஆகிய சகலமும் கிறிஸ்துவுக்குள்ளே கூட்டப்பட வேண்டுமென்று தமக்குள்ளே தீர்மானித்திருந்த தம்முடைய தயவுள்ள சித்தத்தின் ரகசியத்தை எங்களுக்கு அறிவித்தார். மேலும் கிறிஸ்துவின் மேல் முன்னே நம்பிக்கையாயிருந்த நாங்கள் அவருடைய மகிமைக்கு புகழ்ச்சியாயிருக்கும்படிக்கு தமது சித்தத்தின் ஆலோசனைக்கு தக்கதாக எல்லாவற்றையும் நடப்பிக்கிற அவருடைய தீர்மானத்தின்படியே நாங்கள் முன் குறிக்கப்பட்டு கிறிஸ்துவுக்குள் அவருடைய சுதந்திரமாகும்படி தெரிந்து கொள்ளப்பட்டோம். එපිස පළවෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදේ ඉඳලා 11 වෙනි පදේ දක්වා 12 වෙනි පදේ දක්වා එසේ කෙලේ කාලවල සම්පූර්ණකමේ නියමයේ ලෙස ස්වර්ගයේ දේවල්ද පොළොවේ දේවල්ද යන සියල්ල ක්‍රිස්තුස් වහන්සේ තුල ඒක රාශී කරන්ට තමන් වහන්සේ තුල අදහස් කළ තමන්ගේ ප්‍රසන්නකමේ හැටියට තමන්ගේ කැමැත්තේ රහස අපට දන්වා දීමෙන්ය. එසේය තමන්ගේ කැමැත්තේ මන්ත්‍රණය හැටියට සියල්ල සිද්ධ කරන්නව තන් වහන්සේගේ නියමයේ ප්‍රකාරයට අපි පෙර නියම කරනු ලැබූ ක්‍රිස්තුස් වහන්සේ තුල උරුමයක්ව සිටිමුව. Having made known unto us the mystery of his will, according to his good pleasure, which he hath purposed in himself, that in the dispensation of the fullness of time he might gather together in one all things in Christ, both which are in heaven and which are on earth, even in him, in whom all also we have obtained an inheritance, being predestined according to the purpose of him who worketh all things after the counsel of his own will. தேவனுடைய சித்தம் என்பது ஒரு ரகசியம். දෙවියන් වහන්සේගේ කැමැත්ත කියන එක රහසක්. God's will is a mystery. இப்ப பாருங்க, எல்லாரும் ரட்சிக்கப்பட வேண்டும் என்பது தேவனுடைய சித்தம். හැම කෙනෙක්ම ගැලීම ලබන්න ඕනේ කියන එක දෙවියන් වහන්සේගේ කැමැත්ත. It is the will of God that everybody should get saved. But is everybody getting saved? எல்லாருமே ரட்சிக்கப்படுறாங்களா? හැබැයි හැමෝම ගැලීම ලබනවද? இல்லை. නැහැ. அப்போ தேவனுடைய சித்தம் தான் கட்டாயம் நடக்கணுமா? එහෙනම් දෙවියන් වහන්සේ කැමැත්ත තමා අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්න ඕනේ කියලා දෙයක් තියෙනවද? இல்லை. එහෙම නැහැ. மக்கள் கொரோனாவினால் சாவது தேவனுடைய சித்தமா? ජනතාව කොරෝනා වලින් මැරෙන එක දෙවියන් වහන්සේ කැමැත්තද? Is it God's will that people should perish due to corona? Is it God's will that people should perish through bomb blast? குண்டு வெடித்து மக்கள் சாவது தேவனுடைய சித்தமா? මේ බෝම්බ පුපුරලා මිනිස්සු මැරෙන එක දෙවියන් වහන්සේ කැමැත්තද? அப்ராணி குழந்தைகள், மிருகங்கள், பிள்ளைகள், பெண்கள், மனிதர்கள் செத்து போவது தேவனுடைய சித்தமா? මේ අහිංසක අහිංසක මිනිස්සු සත්තු මේ විදියට මැරලා යන එක දෙවියන් වහන්සේ කැමැත්තද? Is it God's will that innocent people, children, animals, old people, women should just perish?
No, இல்லை. නැහැ. அத்தோடு இந்த வசனங்களை வாசிக்கும் பொழுது தேவன் ஏதோ முன் குறித்தது என்று வருகிறது. ඒ වගේම මේ පදේ කියවදී දෙවියන් වහන්සේ පෙර සැලසුම් කර කියලා දෙයක් සඳහන් වෙනවා. So when we read this passage, we encounter a term called predestination. And there is among Christians, some Christians, a theology called the doctrine of predestination. சில கிறிஸ்தவர்கள் இந்த முன் குறித்தல் என்கின்ற ஒரு உபதேசத்தை நம்புகிறார்கள். සමහර කිතුණුව මේ පෙර සැලැස්ම කියන ඒ දේ විශ්වාස කරනවා. கால்வின் என்கின்றவர் தான் அதை முன்மொழிந்தார். කැල්වින් කියනවා පුද්ගලයා තමයි ඒ පෙර සැලසුම ගැන සඳහන් කරේ. It was John Calvin who actually advocated the doctrine of predestination. So Calvinism is something very, it's gaining momentum these days. அப்போ அதுல என்ன சொல்லப்படுகிறது? யாரையெல்லாம் ஆண்டவர் முன் குறிக்கிறாரோ அவர்கள் தான் ரட்சிக்கப்படுவார்கள், மற்றவர்கள் ரட்சிக்கப்பட மாட்டார்கள் என்று. එහෙමනම් එතන මොනවද මේ ඕන් මොනවද සඳහන් කරන්නේ? කවුරුද දෙවියන් වහන්සේ පෙර සැලසුම් කරේ ඕන් පමණයි ගැලීම ලබන්නේ, අනිත් අය ගැලීම ලබන්නේ නැහැ කියන එක. According to Calvinism, those who are predestined will get saved, others will not. Now, I'm against Calvinism. நான் அந்த கால்வினிஸ்டிக் உபதேசத்தை நான் நிராகரிக்கிறேன். ඒ කැල්විනිස්ටික් කියන ඔය மூல ධර්මයට මම විරුද්ධයි. எல்லாரும் ரட்சிக்கப்பட வேண்டும் என்பது தேவனுடைய சித்தம். හැම කෙනෙක්ම ගැලීම ලබන්න ඕන කියන එක තමයි දෙවියන් වහන්සේ කැමැත්ත. ஆனால் எந்த நேரமும் தேவனுடைய சித்தம் நடக்காது. හැබැයි හැම මොහොතකම දෙවියන් වහන්සේ කැමැත්ත සිද්ධ වෙන්නේ. ஏன்னா தேவனுடைய சித்தம் மனிதனுடைய சித்தத்தை தாக்காது. ඇයි කියනවා නම් දෙවියන් මනුස්සයාගේ කැමැත්ත දෙවියන් වහන්සේ කැමැත්ත හා එකඟ වෙන්නේ නැහැ. නෑ. දෙවියන් වහන්සේගේ කැමැත්ත උන්වහන්සේ පාවිච්චි කරලා මනුෂ්‍යයාගේ කැමැත්තට පහර දෙන්නේ නැහැ. God will not attack man's will with his will. It was not his will for Adam and Eve to eat of that tree. தேவனுடைய சித்தமாய் இருக்கவில்லை ஆதாமும் ஏவாளும் அந்த மரத்திலே சாப்பிடுவது. දෙවියන් වහන්සේ කැමැත්ත වෙලා තිබුණේ ආදම් සහ ඒ මේ යහපත නපුර දැන ගැනීම ගහෙන් කණ එක. ஆனால் அவர்கள் அதை விரும்பினார்கள். හැබැයි ඔවුන් ඒට කැමති වුණා. தேவன் தன்னுடைய சித்தத்தை கொண்டு வந்து அந்த விருப்பத்தை தாக்கவில்லை. දෙවියන් වහන්සේ තමුන්ගේ කැමැත්ත කියලා ගෙනල්ලි වෙලා ඔවුන්ගේ කැමැත්තට විරුද්ධව සිටියේ නැහැ. It became their will to eat of that tree. And God did not bring his will to stop their will from functioning. On the same token, today, most of what's happening in the world are against God's will. இன்றைக்கு உலகத்தில் நடக்கிற எத்தனையோ விஷயங்கள் தேவ சித்தத்துக்கு எதிராக நடக்கின்றது. අද ලෝකයේ සිදුවන බොහෝ දේවල් දෙවියන් වහන්සේ කැමැත්තට විරුද්ධව තමයි සිද්ධ වෙන්නේ. அப்போ உங்களால் சொல்ல முடியுமா தேவ சித்தம் என்றால் இதுதான் அதுதான் என்று? එහෙමනම් ඔබට කියන්න පුළුවන් දෙවියන් වහන්සේ කැමැත්ත මේක තමයි අරක තමයි කියලා? So can you tell, okay, this is God's will, that is not God's will? No. Why? It is a mystery. அது ஒரு ரகசியம். புரியுதா உங்களுக்கு? ඒකේ අභිරහසක්. அடுத்தது ඊළඟට எபேசியர் 5:32. එපිස 5:32 වෙනි පදය. The next mystery is Ephesians 5:32. Look at it. இந்த ரகசியம் பெரியது. எது? நான் கிறிஸ்துவை பற்றியும் சபையை பற்றியும் சொல்லுகிறேன். මේ රහස මහත්ය. එපිස 5 වෙනි පරිච්ඡේද 32 වෙනි පදය. මේ රහස මහත්ය. නමුත් මම ක්‍රිස්තුස් වහන්සේ ගැනත් සභාව ගැනත් කතා කරමි. This is a great mystery, but I speak concerning Christ and the church. கவனிங்க. හොඳට අවධානය දෙන්න. கிறிஸ்தவத்தில் இருக்கிற இன்னும் ஒரு பயங்கர ரகசியம், புரிஞ்சு கொள்ள முடியாத ரகசியம் தான் கிறிஸ்துவுக்கும் சபைக்கும் இருக்கிற உறவு. ක්‍රිස්තියානි කාර්කම තුල තිබෙනා තවත් එක භයානක අභිරහසක් තමයි කිතුණුවත් සභාවත් අතර තිබෙනා ওই සම්බන්ධතාවය. One of the greatest mysteries of Christendom is the relationship between Christ and the church. He is the bridegroom and the church is the bride. அவர் மணவாளன், சபை மணவாட்டி. උන්වහන්සේ මනමාලයා, ඒ වගේම සභාව ඇවිල්ලා මනමාලිය. பாருங்க, வேறு எந்த மதத்திலும் இப்படி ஒரு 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 கற்பனை இல்லையே. කොහේ හරි මොනවා හරි ආගමක මේ වගේ එක මතයක් තිබෙනවද? There is no religion in which a God considers the followers as bride. எந்த ஒரு மதத்திலும் தெய்வம் தங்களுடைய பக்தர்களை மனவாட்டி ஆக்கினது கிடையாது. මොනවා හරි ආගමක දෙවියන් තමුන්ගේ භක්තිවන්තයන්ව මනමාලී විදියට පිළිඅරන් තියනවාද? ஆகவே பழைய ஏற்பாட்டிலே கூட அப்படி ஒரு எண்ணம் கிடையாது. අඩුමතරමින් පරණ ගිවිසුමේවත් එහෙම අරමුණක් දකින්න නැහැ. The concept is absent even in the New Testament or in the Old Testament. But in the New Testament, all of a sudden, the believers of Christ become his bride, and eventually in Revelation 19, his wife.
அப்போ புதிய ஏற்பாட்டிலே கிறிஸ்தவர்கள் இயேசுவின் மனவாட்டிகளாகிறார்களாம். ඒතර අලුත් ගිවිසුම තුල කිතුණුවන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ මනමාලිය වෙනවලු. வெளிப்படுத்தல் 19 இயேசுவின் மனைவி ஆகிறார்களாம். එලිදරව් 19ේදී අපි උන්වහන්සේගේ මනමාලිය වෙනවා. என்ற தெய்வமே இதை புரிஞ்சுக்கிற முடியுதா? මේක තේරුම් ගන්න පුළුවන්ද? Can we understand this? No. Why? Because this is a mystery, a mysterion. இது ஒரு ரகசியம். මේක ඇවිල්ලා එක අභිරහසක්. இந்த ரகசியங்களுக்காக ஆண்டவருக்கு ஸ்தோத்திரம். මේ හැම අභිරහසක් නිසාම දෙවියන් වහන්සේට ස්තුති වේවා. எல்லாத்தையும் பார்த்துட்டு கடைசியில சில விஷயங்கள் சொல்றேன். හැමදේම බල්ලි වෙලා ඊට පස්සේ අවසානට තව එක කාරණාවක් කියන්න. We will run through the list and then finally I will say certain things. அடுத்த ரகசியம் பாருங்க, 10வது ரகசியம். ඊළඟ අභිරහස බලන්න 10 වෙනි අභිරහස. The 10th secret is found in 1 Corinthians chapter 14 verse 2. 1 கொரிந்தியர் 14வது அதிகாரம் 2வது வசனம். 1 කොරින්ති 14 වෙනි පරිච්ඡේදයේ 2 වෙනි පදය. 1 கொரிந்தியர் 14:2. ஏனெனில் அந்நிய பாஷையில் பேசுகிறவன் ஆவியினாலே ரகசியங்களை பேசினாலும் அவன் பேசுகிறதை ஒருவனும் அறியாதிருக்கிறபடினாலே அவன் மனுஷரிடத்தில் பேசாமல் தேவனிடத்தில் பேசுகிறான். මක්නිසාද අන් භාෂාවකින් කතා කරනා දෙවියන් මනුෂ්‍යයන්ට නොව දෙවියන් වහන්සේට කතා කරන්නේය. ඔහු ආත්මයෙන් රහස් කතා කරන නමුත් කාටවත් තේරෙන්නේ නැත. 1 Corinthians 14:2. Okay? Okay. For he that speaketh in an unknown tongue speaketh not unto men, but unto God. For no man understandeth him. Howbeit in the spirit he is speaking mysteries. பாருங்க, அடுத்த ரகசியம் இந்த கிறிஸ்தவர்களுக்கு ஆண்டவர் கொடுத்திருக்கிறது தான் அந்நிய பாஷை என்கின்ற ரகசியம். දෙවියන් වහන්සේ මනුෂ්‍යයන්ට දීලා තිබෙනවා අනිත් අභිරහස තමයි මේ අන්‍ය භාෂාව කියන එක. The speaking of tongues is a mystery that God has given to the church. இப்போ கிறிஸ்தவர்களிலே அந்நிய பாஷையை நம்புகிற கிறிஸ்தவர்கள் உண்டு, நம்பாத கிறிஸ்தவர்கள் உண்டு. දැන් කිතුණුවන් තුලත් අන්‍ය භාෂාව විශ්වාස කරන කිතුණෝ ඉන්නවා, අන්‍ය භාෂාව විශ්වාස නොකරන කිතුණෝ ඉන්නවා. There are those Christians who believe in speaking in tongues and those who don't believe. இப்போ நானும் பல அந்த அந்நிய பாஷை நம்பாதவர்களுடைய உபதேசங்களை கேட்டிருக்கிறேன், அவர்களிடத்தில் படித்திருக்கிறேன். அவர்கள் காட்டுகின்ற அவர்களுடைய ஆதார வசனங்களை எல்லாம் நானும் கேட்டிருக்கிறேன். දැන් දේවක තේවරයත් බොහෝ වෙලාවට ඔය අන්‍ය භාෂාව විශ්වාස නොකරන අයගේ උපදේශ අහලා තියෙනවා, ඔවුන්ගේ දේශනා අහලා තියෙනවා, ඔවුන් පෙන්වන්නව බයිබල් පද මොනවද කියලා ඒ හැම දෙයක්ම අධ්‍යයනය කරලා තිබෙනවා. Now I have sat under the tutelage of many scholars who don't believe in speaking in tongues. They have their own explanations and biblical backing and foundation, all that kind of stuff. எனக்கு 1979 ஆண்டு அந்நிய பாஷை என்ற ஒரு சாமான் இருக்கிறது என்று தெரியாத பொழுது அந்நிய பாஷை வரத்தை ஆண்டவர் கொடுத்தார். මට 1979 ඉඳලම අන්‍ය භාෂාව කියන මොකද්ද කියලා නොතේරෙන කාලෙම දෙවියන් වහන්සේ අන්‍ය භාෂාව කියන දීමනාව ලබා දුන්නා. Way back in 1979, long before I ever knew that there exists something called speaking in tongues, God enabled me to speak in tongues, and for 42 years I am speaking in tongues. 42 வருஷமா அந்நிய பாஷை பேசிக்கிட்டு இருக்கிறேன். අවුරුදු 42ක් තිස්සේ අන්‍ය භාෂාව කතා කරන් ඉන්නවා. ஆகவே நான் அந்நிய பாஷையை நம்புகிறேன். ඒ නිසා මම අන්‍ය භාෂාව විශ්වාස So කරනවා. I believe in speaking in tongues and I believe the benefits I have seen, I'm enjoying, I'm experiencing the wonderful blessings and benefits of speaking in tongues. அப்போ அந்நிய பாஷை பேசுகிறதுனால் கிடைக்கிற நன்மைகள், ஆசீர்வாதங்கள் இவற்றையெல்லாம் நான் அனுபவித்துக் கொண்டு வருகிறேன். එතකොට අන්‍ය භාෂාව කතා කිරීම විශ්වාස කිරීම තුල මා ලබන්නා වූ ආශිර්වාද ඒ සඵලත්වය මම භුක්ති විඳිනවා. ஆனால் எங்களுடைய சபையிலே அந்நிய பாஷை பேசாத எத்தனை பேர் உண்டு. හැබැයි අපේ සභාව ඇතුළෙත් අන්‍ය භාෂාව කතා නොකරන බොහෝ දෙනෙක් සිටිනවා. But even in our church there are many people who don't speak in tongues. And speaking in tongues is a mystery. So don't try to understand. அப்போ அந்நிய பாஷை என்பது ஒரு ரகசியம், புரிஞ்சுக்கிற முயற்சிக்காதீங்க. එතකොට අන්‍ය භාෂාව කියන්නේ එක අභිරහසක්, ඒක තේරුම් ගන්න උත්සාහ ගන්න එපා. சும்மா சண்டை பிடிக்காதீங்க. නිකන් රණ්ඩුවට එන්න එපා. Don't fight. Don't argue. அந்நிய பாஷை பேசுறவங்க பேசாதவங்க பாவிகள் மாதிரியும், பேசுற நீங்க அவங்கள விட ஒரு படி மேல மாதிரியும் நினைக்க வேண்டாம்.
අන්‍ය භාෂාව කතා කරන ඔබ අන්‍ය භාෂාව කතා කරන්නේ නැති අය පව්කාරයෝ විදිහට කතා කරන ඔබ සුද්ධවන්ත විදිහට නිකන් උසස් අය විදිහට මේ නිකන් දඟලන්න එපා. Those of you who speak in tongues, don't try to think that you are better than those who don't speak in tongues and they are inferior, they are sinners. My goodness, I have seen worse sinners among those who speak in tongues than those who don't speak in tongues. அந்நிய பாஷை பேசிக்கிட்டு இருக்கிற பயங்கர பொல்லாத பாவிகளை நான் கண்டிருக்கிறேன், பேசாத சில பேரை விட. අන්‍ය භාෂාව කතා කරගෙන ඉන්න මහ පව්කාරයෝ දැකලා තියෙනවා. ඒගොල්ලෝ පව්කාරයි අන්‍ය භාෂාව කතා නොකරන කෙනාට වඩා. இப்போ அந்நிய பாஷை பேசாத சில பேர் ரெண்டு வகைப்படுவார்கள். දැන් අන්‍ය භාෂාව කතා නොකරන පිරිසෙත් දෙකොටසක් ඉන්නවා. Now, there are two kinds of people who don't speak in tongues. ஒன்று அதை நம்பாதவர்கள். පළවෙනි කොටස ඒ විශ්වාස නොකරන. அதெல்லாம் புதிய ஏற்பாட்டு காலத்தோட அந்த அப்போஸ்தலர் காலத்தோட முடிஞ்சு போச்சு அப்படின்னு நம்புறவங்க. ඒගොල්ලෝ ඇවිල්ලා අර අපෝස්තලුන් කාලයත් එක්ක එහෙම මේ අන්‍ය භාෂාව කියන එක අවසන් වුණා කියලා කියන One group of Christians believe that speaking in tongues belonged to the first century only. So it's not there, so let's not bother with it. இன்னொரு group அந்நிய பாஷை வரோம் இல்லை பாவம் அதுகளுக்கு பேசல அதான் ஆசை. තවත් පිරිසක් ඔවුන්ට අන්‍ය භාෂාව දීමනාව නැහැ. ඔවුන්ට අන්‍ය භාෂාව කතා කරන්න බෑ. හැබැයි ඔවුන් ඒට ආසාව වෙනවා. The other group, they like to speak in tongues, but they still haven't got that ability by the Holy Spirit to speak in tongues. அதுலயும் ரெண்டு group இருக்கு. ඒකිනුත් කොටස් දෙකක් ඉන්නවා. In that also there are two groups. ஒன்று வேதனைப்பட்டுக்கிட்டு இருக்குது, வேதனைப்படாதீங்க, பிரச்சனையே கிடையாது. සමහරව ඇවිල්ලා ඒ ගැන දුක් වේගෙන ඉන්නවා. හැබැයි දුක් වෙන්න බෑ, ඒක ප්‍රශ්නයක්ම නැහැ. Some people are so upset, they are very, they feel very inferior. No, don't feel inferior. Come on, that's a gift. Let it come if it comes when it comes. எப்பயாவது வர்றானிக்கு வரட்டும், அது ஒரு வரம், பரிசு. එක එක දීමනාවක් ඔබට අවශ්‍ය වෙලාවට ඒක ලැබෙයි. அதுக்குள்ள இருக்குது இன்னொரு பயங்கரமான கூட்டம். හැබැයි ඒකේ ඉන්නවා තවත් එක භයානක කොටසක්. உண்மையா அந்நிய பாஷைன்னு வரோம் இல்லை, ஆனால் இருக்கிற மாதிரி நடிச்சு பொய்க்கு அந்நிய பாஷை பேசும். ඇත්තටම අන්‍ය භාෂාව දීමනාව නැහැ. හැබැයි අන්‍ය භාෂාව දීමනාව තියනවා වගේ බොරුවට රඟපාගෙන ඉන්න පිරිස. The second group is very dangerous because they don't have the gift of speaking in tongues, but they pretend to speak in tongues. அதான் நான் அடிக்கடி சொல்லுவேன், கொட்டக்கலையில் ஒன்று போயிட்டு சர்ச்சில் உட்காந்துக்கிட்டு தடப்பட டாக்டிக் டுக் தி அசம்பிளிஸ் ஆஃப் காட் இருந்துச்சான். ඒ කාලේ කොටකල සභාවේ ඇසම්බලි ඔෆ් ගොඩ් සභාවට ආපු ගෑනු කෙනෙක් එයාට අන්‍ය භාෂාවේ දීමනාව නැහැ, අනිත් ඔක්කොම අන්‍ය භාෂාවේ කතා කරනකොට මේ ගෑණි හිටපුවා දඩබඩ ටක්ටික් ටුක් assembly of God කියලා කිව්වා. A woman who showed up at a Kottagala Assemblies of God church way back in 1980s, you know, she started screaming dadabada tactic took the Assemblies of God. Come on. Now, what am I saying about tongues? நான் என்ன சொல்லுகிறேன் உங்களுக்கு அந்நிய பாஷை பற்றி? අන්‍ය භාෂාව ගැන මම ඔබට මොනවද කියන්නේ? அது ஒரு ரகசியம். ඒක එක අභිරහසක්. It is a mystery. එක අභිරහසක්. Leave a mystery as a mystery. ஒரு ரகசியத்தை ரகசியமா இருக்க விடுங்கோ. ඒක අභිරහසක් නම් මේ අභිරහසක් විදිහට තියෙන්න අතාරින්න. அடுத்தது 11வது ரகசியம். ඊළඟට 11 වෙනි අභිරහස. Mystery number 11 in 2 Thessalonians chapter 2 and verse 7. 2 தெசலோனிக்கேயர் 2ஆம் அதிகாரம் 7வது வசனத்திலே அக்கிரமத்தின் ரகசியம் இப்பொழுதே கிரியை செய்கிறது. அவ்வளவுதான். அக்கிரமத்தின் ரகசியம் இப்பொழுதே கிரியை செய்கிறது. Read that first line. කොහෙද යන්නේ? හෙබ්‍රේය පොතේ මෙහා පැත්තේ තියෙන්නේ. නෑ මේ පැත්තේ. දැක්කද? ඔයාගේ බයිබලේ මාත් දැකලා තියෙනවා. දැක්කද? හෙබ්‍රේය පොතේ එහා හොයනවා මෙයා. ඇන්ද්‍රි නීති නිසා මාරු වුණා කියලා හිතුවද දන්නේ නැහැ. 2 තෙසලෝනික 2:7. 2 තෙසලෝනික 2:7 මක් නිසාද නොපනත්කමේ අභිරහස දැන්ටම ක්‍රියා කරන්නේය. එච්චරයි ඕනේ. ආපහු කියන්නේ මොකද්ද? මක් නිසාද නොපනත්කමේ අභිරහස දැනටම ක්‍රියා කරන්නේය. Yeah. For the mystery of iniquity doth already work. The mystery of iniquity is already at work. அக்கிரமத்தின் ரகசியம் இப்பொழுது கிரியை செய்கிறது. නොපනත්කමේ අභිරහස දැන්ටමත් ක්‍රියා කරනවා. இப்போ பாருங்க, நிறைய பேர் கேக்குறாங்க, දැන් බොහෝ දෙනෙක් අහනවා தெய்வம் என்றொன்று இருந்தால் දෙවි කෙනෙක් කියලා කෙනෙක් හිටියානම් ஏன் அப்படி நடக்கிறது, இப்படி நடக்கிறது, இது நடக்கிறது, இப்படி அநியாயம், அப்படி கொலை, இப்படி கொரோனா? ඇයි අර විදිහට වෙන්නේ, මෙහෙම වෙන්නේ ඇයි, අර කොරෝනා ඇවිල්ලා අරම මෙහෙම ඇයි වෙන්නේ කියලා අහනවා. If there is a God, why Taliban, ISIS, explosions,
COVID-19, problems, unlawfulness. அதுவும் கொஞ்ச காலத்துக்கு முன்பு நானும் ஒரு பிரசங்கம் செய்தேன், ஞாபகம் இருக்கிறதா? දේවක ඇතිවරත් දින කීපයක தெய்வம் என்று ஒன்று இருந்தால் என்ற தலைப்பிலே. සති කීපයකට පෙර දේශනා කරා මතක දෙවි කෙනෙක් කියලා හිටියා නම් A few කියලා. months ago I preached a sermon entitled If There Is a God. Look, I want to tell you that it is a mystery, says the Bible. அது ஒரு ரகசியம் என்று வேதம் சொல்லுகிறது. ඒක අභිරහසක් කියලා සුද්ධ බයිබලයේ සඳහන් වෙනවා. ஆண்டவர் ஏன் அக்கிரமத்துக்கு இடம் கொடுத்திருக்கிறார் என்பது ஒரு ரகசியம். ඇයි දෙවියන් වහන්සේ නොපනත්කමට ඉඩ හැර තියෙන්නේ කියන එක අභිරහසක්. Why God has permitted iniquity is a mystery. Leave a mystery to be a mystery. அந்த ரகசியத்தை ரகசியமாய் இருக்க விடுங்கள். ඒ අභිරහසක් විදිහටම තියෙන්න අරින්න. பவுலடியார் காட்டுகிற கடைசி ரகசியத்தை பார்ப்போம். පවුල්තුමා පෙන්වන්නා අවසාන අභිරහස් දිහා බලමු. சபை எடுத்துக்கொள்ளப்படுதல் என்கின்ற ரகசியம். සභාව ඔසවා ගැනීම කියනවා ඒ අභිරහස. The final mystery Paul talks about is the mystery of the rapture. இப்போ rapture சபை எடுத்துக்கொள்ளப்படுதல் என்று சொல்லும்போது அதை நம்பாத சில பேருக்கு எரிச்சலாய் இருக்கும். දැන් සභාව ඔසව ගන්නවා කියද්දි ඒක විශ්වාස නොකරන සමහර අයට ඒක අපිරියාවක් වගේ තියෙයි. You know, when I talk about rapture, people who don't believe in rapture may find it very sordid. But let's read the word. வசனத்தை பார்ப்போமா? 1 கொரிந்தியர் 15:51 இருந்து 53 வரை வாசிப்போமா? අපි කියමු 1 තෙසලෝනික 15 නෑ 1 කොරින්ති. 1 කොරින්ති 15 වෙනි පරිච්ඡේදයේ 51 ඉඳලා 53 වෙනි පදේ දක්වා. Shall we read 1 Corinthians chapter 15 verses 51 to 53? இதோ ஒரு ரகசியத்தை உங்களுக்கு அறிவிக்கிறேன். Let's read section by section. කියවන්නකෝ. මෙන්න නුඹලාට රහසක් කියමි. Yeah, read that section. Yeah, verse 51. Yeah. Behold, I show you a mystery. Look. Now Paul is commencing his monologue by saying, I am going to show you a mystery. பவுலடியார் எப்படி இந்த கதையை தொடங்குகிறார்? පවුල්තුමා කොහොමද මේ කතාව ආරම්භ කරන්නේ? இதோ ஒரு ரகசியத்தை உங்களுக்கு அறிவிக்கிறேன். මෙන්න එක රහසක් ඔබට පෙන්වන්නම් කියලා. ஹலோ, ரகசியம்னா ரகசியம் தானே. රහසක් කියන්නේ රහසක් නේ. A mystery is a mystery. So don't try to understand a mystery until it is really revealed to us. ஒரு ரகசியத்தை முழுமையாய் நமக்கு வெளிப்படுத்தும் வரை புரிந்து கொள்ள முயற்சிக்க வேண்டாம். இது ரகசியம். එක රහසක් අපිට සම්පූර්ණ මෙලිතරව වෙනකන් ඒක තේරුම් ගන්න උත්සාහ කරන්න එපා. ඒක රහසක්. என்ன அந்த ரகசியம் என்று ஒவ்வொரு பகுதியாய் பார்ப்போமா? මොකද මේ රහස කියලා අපි කොටසෙන් කොටස බලමුද? Shall we see what that mystery is section by section? நாம் எல்லாரும் நித்திரை அடைவதில்லை. අපි සියල්ලෝම නොසැත පෙන්නෙමුව. We shall not all sleep. ஆனா இன்னைக்கு ராத்திரி எல்லாரும் முழிச்சிருக்க போறீங்க நான் சொல்றேன். එතකොට අද අපි හැම කෙනෙක්ම හැල්ලා ඉන්න යනවා කියලාද කියන්නේ? Is he saying that tonight you are not going to sleep, you are going to have a all night barbecue? No man, it talks about death. Not all of us will die. எல்லாரும் சாவதில்லையாம். ඒ කියන්නේ හැම කෙනෙක්ම මැරෙන්නේ නැහැ කියලා කියන්නේ. ஆகிலும் கடைசி எக்காலம் துணிக்கும் போது ஒரு நிமிஷத்திலே ஒரு இமை பொழுதிலே நாம் எல்லாரும் மறுரூபமாக்கப்படுவோம். නමුත් අන්තිම හොරණෑව පිඹින කල මොහොතකින් ඇසිපිය හෙළන ශනකයකින් අපි සියල්ලෝම වෙනස් කරනු ලබන්නෙමුව. But we shall all be changed in a moment, in a twinkling of an eye, at the last trump. கடைசி எக்காலம். අවසාන මේ හොරණෑව. The last trump. When did we hear the first trump? The second one, the middle one? When did we hear? Did we hear a trump at all? அவன் முதல் எக்காலத்தை எப்போ கேட்டோம்? ඒතර පළවෙනි හොරණෑව කොයි කාලෙද ඇහුවේ? ரெண்டாவது எக்காலம். දෙවෙනි හොරණෑව நடுவில் எத்தனை பேர் எக்காலம் கேட்டிருக்கீங்க? முதல் ரெண்டாவது මේ මැදදී කවුද පළවෙනි දෙවෙනි හොරණෑ શબ્දයන් අහලා තියෙන්නේ? கடைசி எக்காலம் வரப்போதாமே. අවසාන කාලය එන්න යනවා. அவசான ஹொரனேவ. So he's talking about the last trump, final trump, without explaining the first, second and the third trumps. Well, Donald Trump maybe. The last trump was Donald Trump. My goodness. என்னையா இது? சரி பாப்போம். 52வது வசனம். எக்காலம் தொனிக்கும். 51 වෙනි පදය. 52 වෙනි පදය. ඇසිපිය හෙළන ශනකයකින්. No.
ඇසිපිය හෙළන සෙනකයකින් අපි සියල්ලම වෙනස් කරනු ලබන්නේ මක් නිසාද හොර නෑව පිමුණු ලබන්නේ. ඒක තමයි ඕනේ. හොර නෑව එක කියන්නේ අය අහගන්න. මක් නිසාද නෑ හොර නෑව. හොර නෑව පිමුණු ලබන්නේය. එක්කාලම් තොනික්කුම්. Yeah. For the trumpet shall sound. The trumpet shall sound. I say this is a mystery. The trumpet shall sound. එක්කාලම් තොනික්කුම්. හොර නෑව පිඹිනවා. தொனிக்குமா தொனிக்காதா? පිඹීද නැති වේද? எப்படி தொனிக்கும்? කොහොම පිඹීද? அது எப்படி கேட்கும்? ඒ කොහොමද ඇහෙන්නේ? How would it sound like? When is it going to be blown? We don't know. It says it's a mystery. அது ஒரு ரகசியமா அப்ப விட்டுருங்க. එක එක රහසක් එක අතරින්ද. அப்பொழுது மரித்தோர் அழிவில்லாதவர்களாய் எழுந்திருப்பார்கள். Wow. එකල මලාහු නොදිරණ ස්වභාවයෙන් යුක්තව නැගිටවනු ලබන්නෝය. And the dead shall be raised incorruptible. Wow. The dead who we saw being buried or being cremated will rise uncorrupted. Amazing. அப்போ நாம் கண்ட அந்த புதைத்த எரித்த அந்த மரித்தவர்கள் அழிவில்லாமல் எழுந்திருப்பார்கள். එතකොට අපි අර වලලපු අර පුච්චපු ඒ මනුෂ්‍යෝ ඒ ශරීරයන් නැතුව නැගිටිනවලු. நாமும் மறுரூபமாக்கப்படுவோம். Wow. අපිද වෙනස් කරනු ලබන්නෙමුව. And we shall be changed. அழிவுள்ளதாகிய இது அழியாமையும் சாவுக்கேதுவாகிய இது சாவாமையையும் தரித்துக் கொள்ள வேண்டும். මක් නිසා දිරණ සුළු මේක නොදිරණ බවට පැමිණෙන්න ඕනෑය. Yeah. For this corruptible must be put on incorruptible, and this mortal must be put on immortality. அதோடு அதே பவுலடியார் 1 தெசலோனிக்கர் 4வது அதிகாரத்திலே 16-17 என்ன சொல்கிறார் என்று பாருங்கள். ඒ වගේම පවුල්තුමා 1 තෙසලෝනික 4 වෙනි පරිච්ඡේද 16 සහ 17 වෙනි පදවල කියනවා. Same apostle Paul in 1 Thessalonians chapter 4 verses 16 and 17 has to say this. ஏனெனில் கர்த்தர் தாமே ஆரவாரத்தோடும் பிரதான தூதனுடைய சத்தத்தோடும் தேவ எக்காலத்தோடும் வானத்திலிருந்து இறங்கி வருவார். அப்பொழுது கிறிஸ்துவுக்குள் மரித்தவர்கள் முதலாவது எழுந்திருப்பார்கள். பின்பு உயிரோடு இருக்கும் நாமும் கர்த்தருக்கு எதிர்கொண்டு போக மேகங்கள் மேல் அவர்களோட கூட ஆகாயத்தில் எடுத்துக்கொள்ளப்பட்டு இவ்விதமாய் எப்பொழுதும் கர்த்தருடனே கூட இருப்போம். 1 තෙසලෝනික 4 වෙනි පරිච්ඡේද 16 සහ 17 වෙනි පද. මක් නිසා ස්වාමීන් වහන්සේ මාත් ශබ්දයක්ද උත්තම දේවදූතගේ හඬද දෙවියන් වහන්සේගේ හොන්නේ නාදයේද ඇතිව ස්වර්ගෙන් බස්නාසේක. ක්‍රිස්තුස් වහන්සේ තුල මලා වූ අය පළමු කොට නැගිටවන්නෝය. එවිට ජීවත්ව ඉතුරුව සිටින අපි එක විටම වුන් සමග ස්වාමීන් වහන්සේ සම්මුඛ වන පිණිස වලාකුළු වලින් අහසට ඇදකන ලබන්නෙමු. මෙසේ අපි නිතරම ස්වාමීන් වහන්සේ සමග සිටින්නෙමුය. මක් නිසාද මේ වචන එකිනෙකා සනසා ගන්න. Yeah. Then we which are alive and remain shall be caught up together with them in the clouds to meet the Lord in the air, and so shall we ever be with the Lord. இப்போ சபை எடுத்துக்கொள்ளப்படுதலை குறித்து தான் இந்த 2 பகுதிகளிலும் பார்த்தோம். දැන් සභාව ඔසවා ගැනීම සම්බන්ධව තමයි මේ කොට දෙකේම අපි පද දෙකෙන් බැලුවේ. Both these passages talk about rapture. And rapture is unfathomable, ununderstandable, but real because it's a mystery. அதை புரிந்து கொள்ளவோ தெரிந்து கொள்ளவோ முடியாதது ஏனென்றால் அது ஒரு ரகசியம். ඒක තේරුම් ගන්න හෝ අවබෝධ කරගන්න බැරි. ඇයි ඒක එක අභිරහසක්. ஆகவே இந்த சபை எடுத்துக்கொள்ளப்படுதல் என்பதனை குறித்து நீங்கள் சண்டை பிடிக்க வேண்டாம். එනිසා මේ සභාව ඔසවා ගැනීම ගැන ඔබ රණ්ඩු වෙන්න එපා. Now don't fight over the rapture. இப்போ என்னிடத்துல நீங்கள் கேட்டால் இந்த சபை எடுத்துக்கொள்ளுதலை பற்றி உன்னுடைய கருத்து என்ன? දැන් දේවදාසයන් ඔබ ඇහුවොත් එහෙම සභාව ඔසවා ගැනීම පිළිබඳ ඔබේ මතය කුමක්ද? Now if you ask me my position on rapture, my position is pre-millennial, pre-tribulational rapture theory. நான் சபை எடுத்துக்கொள்ளப்படுதலை நம்புகிறேன். මම සභාව ඔසවා ගැනීම විශ්වාස කරනවා. நம்பாதவர்களை நியாயம் தீர்க்க மாட்டேன். හැබැයි විශ්වාස නොකරන අය විනිශ්චය කරන්නෙත් නැහැ. I believe in rapture, but I don't ridicule or undermine those who don't believe in the rapture. Whether you believe it or not, if that happens, you will go. நீங்கள் அதை நம்பினாலும் நம்பாவிட்டாலும் நடக்கும் பொழுது போவீர்கள், அவ்வளவுதான். ඔබ එක විශ්වාස කරත් නොකරත් ඔසවා ගැනීමේදී ඔබ යයි. 42,000 அடி உயரத்துல விமானம் பறக்குதுன்னு வைங்க. අඩි
හතස් දෙදහක් විතර උසින් ගුවන් යානයක් ගමන් කරනවා කියලා හිතන්න. Imagine you are in a plane flying 42,000 feet above sea level. உங்க பக்கத்துல இருக்கிற ஆள் சொல்லுது நான் நம்ப மாட்டேன் நான் நினைக்கிறேன் தரையில தான் ஓடிக்கிட்டு இருக்கிறோம். ඔබ ළඟ ඉන්න කෙනා කිව්වොත් මම විශ්වාස කරන්නේ මම හිතන්නේ පොළොවේ තමයි ගමන් කරන්න කියලා If කිව්වොත්. the person next to you doesn't believe that you are flying so high, if that person thinks that you are still on the ground, so what? Whether that person likes it or not, that person is 42,000 feet above sea level. அந்த ஆள் நம்புதோ இல்லையோ ஆள் மேல தான் இருக்கு. ඔහු විශ්වාස කරනවා නැද්ද ඔහු ඉහළ තමයි ඉන්නේ. சபை எடுத்துக்கொள்ளப்படுதல் நடக்கும் பொழுது நம்புறவன் நம்பாதவன் ஆண்டவருக்குள்ள இருக்கிறவன் எல்லாம் போயிடுவான். සභාව ඔසවා ගැනීම සිද්ධ වෙද්දී විශ්වාස කරන නොකරන හැම කෙනෙක්ම දෙවියන් වහන්සේ තුල හිටියනම් ඔසව ගන්නවා. அண்ணா ஹரே, whether you believe it or not, if you are in the Lord, if the rapture happens, you will go. So don't worry. Do you understand? So leave a mystery to be a mystery. அடுத்த ஞாயிற்றுக்கிழமை ඊළඟ සතියේ யோவான் காட்டுகிற 3 ரகசியங்களோடு இந்த ரகசியங்கள் என்ற பிரசங்கத்தை நான் முடிப்பேன். යොහාන් තුමා පෙන්වන්නා වූ අභිරහස් තුනක් කතා කරලා ඒත් එක්කම මේ අභිරහස් පිළිබඳ දේශනාව හමාර කරනවා. Next Sunday, I will conclude this series on mysteries with the 3 mysteries John is talking about in the book of Revelation. அந்த ரகசியங்கள் 3ம் வெளிப்படுத்தின விசேஷத்திலே வருகின்றன. ඒ අභිරහස් තුනම එලිදරව් පොතේ පැමිණෙන්නේ. இப்போ நாம் இன்று பார்த்த ரகசியங்களை ஞாபகப்படுத்துகிறேன். දැන් අද දවසේ අපි බැලුවේ අභිරහස් පිළිබඳව මතක් කරන්න නැවත. ஆனால் ஒரு விஷயத்தை சொல்லிவிட்டு එක දෙයක් කියලා. Now I'll go through the mysteries that we saw today, but I want to say something before that. A mystery is a mystery and is supposed to be a mystery. ஒரு ரகசியம் என்பது එක අභිරහසක් කියන්නේ ரகசியமாய் இருக்க வேண்டும். එක අභිරහසක්ව තිබිය යුතුයි. அந்த ரகசியத்தை முழுமையாய் புரிந்து கொள்ள முயற்சிக்க கூடாது. ඒ අභිරහස සම්පූර්ණයෙන්ම තේරුම් ගන්න උත්සාහ කරන්න එපා. உங்களுக்கு எந்த அளவு புரிகிறதோ அந்த அளவுக்கு உண்மையாய் இருந்தால் போதும். ඔබට කොයිතරම් දුරට ඒක පැහැදිලි වෙනවද ඒ තරම් දුරට අවබෝධයෙන් හිටියනම් ඇති. Be faithful to the extent of the knowledge you have pertaining to that mystery. Don't try to understand more. அதை விட அதிகமாய் தெரிந்து கொள்ள முயற்சிக்க வேண்டாம். ඊට වඩා වැඩිපුර තේරුම් ගන්න උත්සාහ කරන්න එපා. மற்றவருக்கு எந்த அளவு அந்த ரகசியம் தெரிகிறது என்று ஒப்பிட்டு பார்க்க போக வேண்டாம். අනිත් අයට කොයිතරම් දුරට ඒ අභිරහස අවබෝධ වෙනවද කියලා සංසන්දනය කරලා බලන්නත් එපා. How much of that mystery is known to another person should be uncompared. Don't compare your knowledge with the knowledge of another person. Just leave a mystery to be a mystery, otherwise it will be a problem. நீங்கள் ஒரு ரகசியத்தை ரகசியமாய் வைக்காவிட்டால் அது உங்களுக்கு ஒரு பிரச்சனை ஆகிவிடும். ඒ එක අභිරහසක් ඔබ අභිරහසක් විදියට එහෙම තියබා ගත්තා නම් ඒක ඔබට ප්‍රශ්නයක් වෙන්න යන්නේ. சுவிசேஷம் என்பது ரகசியம். සුභාරංචි කියන්නේ එක අභිරහසක්. அதாவது எப்படி ரட்சிக்கப்படுகிறோம் அது ஒரு ரகசியம். කොහොමද ඔබ ගැලවීම ලබන්නේ ඒක එක අභිරහසක්. ஒரு ஜெபத்தின் மூலம் எப்படி பாவங்கள் எல்லாம் மன்னிக்கப்பட்டு நித்திய ஜீவனுக்குள்ளே நாம் போகிறோம் அது ரகசியம். එක යාඥාවක් කරනකොටගෙන කොහොමද ඔබ පාපෙන් නිදහස් වෙලා සදාකාල ජීවන ලබන්නේ ඒක අභිරහසක්. The gospel is mysterious. How somebody with a prayer becomes a saint from being a sinner. That's mysterious. Leave it as a mystery. அடுத்தது தேவனுடைய வார்த்தை ஒரு ரகசியம். ඊළඟට දෙවියන් වහන්සේගේ වචනය කියන්නේ එක අභිරහසක්. The word of God is a mystery. It's a mysterious wisdom. You will never understand completely the mystery of the word. இந்த வசனத்தின் ரகசியத்தை முழுமையாக உங்களுக்கு புரிந்து கொள்ள முடியாது. මේ වචනේ අභිරහස සම්පූර්ණයෙන්ම ඔබට තේරුම් ගත නොහැකි. தேவனோட நமக்கு இருக்கிற ஐக்கியம், தேவ பக்தி ஒரு ரகசியம். දෙවියන් වහන්සේත් එක්ක අපිට තිබෙනා වූ ඒ එක්සිත්කම දේව භක්තිය අභිරහසක්. Our unison with God, our connection with God is a mystery. How that holy God dwells in our evil body, hey, that's a mystery. Leave it as a mystery. அவ்வளவு பரிசுத்த தேவன் எப்படி இந்த அசுத்த சரீரத்துக்குள்ளே வாழுகிறார் இதை ஆலயமாய் கருதி புரிந்து கொள்ள முடியாது. விட்டு விடுங்கள். තරම් අතිශුද්ධ වූ දෙවියන් වහන්සේ කොහොමද මේ අපවිත්‍ර වූ ශරීරය තුල ජීවත් වෙන්නේ කියන එකේ අභිරහස. ඒක අතල්ලා දාන්න ඒක අභිරහසක්. பிதாவும் குமாரனும் ஒன்றா ரெண்டா இது என்ன ரகசியமாய் இருக்கட்டும். விட்டு விடுங்கள். පියාණන් වහන්සේත් පුත්‍රයන් වහන්සේත් එක්කෙනෙක්ද දෙදෙනෙක්ද ඒක අභිරහසක් අතල්ලා දාන්න. The mystery of the Father God and Christ, are they one or two? Come on, how is that two in one? Leave it as a mystery. தேவனுடைய சித்தம், දෙවියන් වහන්සේ කැමැත්ත, தேவனுடைய சித்தம் எப்படி செயல்படுகிறது දෙවියන් වහන්සේ කැමැත්ත කොහොමද ඉෂ්ට වෙන්නේ? அது ஒரு ரகசியம். ඒක එක අභිරහසක්. How does God's will function? Hey, that's a mystery. And how is Jesus, the bridegroom and the husband, future husband of the church, which is the bride and the wife in future? எப்படி கிறிஸ்துவானவர்
சபையின் மணவாளனாக சபை மணவாட்டியாக இருக்கிறது. කොහොමද යේසුස් ක්‍රිස්තුස් වහන්සේ සභාවේ මනමාලයා විදිහට සභාව මනමාලියත් විදිහට ඉන්නේ? இது நம்மால் முழுக்க புரிந்து கொள்ள முடியாது. ඒක සම්පූර්ණයෙන් අපිට තේරුම් ගත නොහැකි. அந்நிய பாஷை இதை புரிந்து கொள்ள முடியாது. අන්‍ය භාෂාව මේක තේරුම් ගන්න බෑ. We cannot understand the mystery of tongues. Leave it as a mystery. அந்நிய பாஷை பேசுறவங்க பேசிக்கிட்டே இருங்க, சந்தோஷம். අන්‍ය භාෂාව කතා කරන අය කතා කරගෙන ඉන්න Those of you සතුටුයි. who speak in tongues, continue to speak in tongues. Those of you who don't speak in tongues, don't worry. அந்நிய பாஷை பேசாதவர்கள் குழம்பாதீங்க, பேசாம இருங்க. අන්‍ය භාෂාව කතා නොකරන අය ඔබ අවුල් වෙන්න එපා. ඉන්න. சில பேருக்கு அந்நிய பாஷை பேசுறதுக்கு படிச்சு கொடுக்குறாங்க, எழுதி எழுதி மனப்பாடம் பண்ணி ரிப்பீட் பண்ண வச்சு. ஐயோ, සමහරුන්ට අන්‍ය භාෂාව කතා කරන්න උගන්වනවා, ලියලා දීලා කටපාඩම් කරලා උගන්වනවා මේ කතා කරන්න. in some places they teach how to speak in tongues. They make you repeat words and let your tongue swerve. And my goodness, don't do that, man. Right? That's a mystery. அடுத்தது, உலகத்துல இவ்வளவு அக்கிரமங்கள் இருக்கின்றன, இது ஒரு ரகசியம். එතකොට ඊළඟට ලෝකේ මෙච්චර මේ අභක්තික භාවයේ තියෙනවා, එහෙම නැත්නම් මේ අශුද්ධ දේවල් අශුද්ධ දේවල් තියෙනවා. ඒක අභිරහසක්. அது ஏன் நல்ல ஆண்டவர் இவற்றையெல்லாம் அனுமதிக்கிறார்? இது ஒரு ரகசியம், விட்டு விடுங்கள். ඇයි දෙවියන් වහන්සේ මේ සියල්ල අනුමත කරන්නේ? මේක එක අභිරහසක්. How අත්හරින්න. can a good God allow so much of evil and iniquity in the world? That's a mystery. Leave it. And then the rapture, it's a mystery. Leave it as a mystery. சபை எடுத்துக்கொள்ளப்படுதல், இது ஒரு ரகசியம். සභාව සොයා ගැනීම මේ එක අභිරහසක්. இது ரகசியமாக இருக்க விடுங்கள். ඒක අභිරහසක් විදිහටම තියෙනවා. கடைசியாக நான் என்ன சொல்ல விரும்புகிறேன் தெரியுமா? අවසාන වශයෙන් මොනවද දන්නවද ඔබට කියන්න කැමති? ஒரு நாள் பரலோகத்துக்கு போகும்பொழுது இந்த அவ்வளவு ரகசியங்களையும் ஆண்டவர் அம்பலப்படுத்தி விடுவார். දිනක් ස්වර්ග රාජ්‍යයට යද්දී මේ හැම අභිරහසක්ම ඔබට එළිදරව් වෙයි. One day when we go to heaven, all these mysteries would be completely unraveled before our eyes and we will understand. And we will say, wow, இப்படி இதுதானா அந்த ரகசியம் என்று எல்லாரும் ஆச்சரியப்படுவோம். මේවද මේ අභිරහස් කියලා ඔබ හැම කෙනෙක්ම ඒ විට පුදුමයටපත් වෙයි. இவ்வளவு ரகசியங்கள் மூலம் எங்களை ஆசீர்வதித்திருக்கிறார் ஆண்டவர். මෙතරම් අභිරහස් කරනකොට දෙවියන් වහන්සේ අපේ ආශිර්වාද God කළා. has blessed us with so many mysteries. Let's pray and conclude today's service. இன்றைய ஆராதனை நாம் ஜெபத்திலே முடிப்போம்.